साधु साधु समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्य सुनन्तो सद्गमुक्तं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता सद्दम्मश्रवणकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स සද්ධාවන්ත පින්වත්නි පින්වත් හැමදෙනාම අද මේ බක්පුර පසළොස්වක පුන් පොහොව දවසේ තමුන්ගේ නිවසේ ඉඳලා බලාපොරොත්තු වන්නේ අද ධර්ම ශ්‍රවණය කිරීමටයි. ඉතින් අද අපේ වෙහෙර විහාරවල වෙනදා සදහැවතුන් පිරිතිරිලා තියෙන මේ ස්ථානවල අද අපි විතරයි ඉන්නේ. විශේෂයෙන්ම අපේ ජනාධිපතිතුමා, අගමැතිතුමා, යුද හමුදාපතිතුමා, වෛද්‍ය වරුන් මහා සංඝරත්නයෙන් කරපු ඉල්ලීම බොහෝම ගෞරවයෙන් පිළි අරගෙන අපේ මහානායක ස්වාමීන් වහන්සේලා ඇතුළු සියලු විහෙර විහාරවල විහාරාධිපති නායක ස්වාමීන් වහන්සේලා කිසිම කෙනෙක් අද සීල සමාදාන පින්කම් විහාරස්ථානවල නොපවත්වා කටයුතු කිරීමට ඒ සියලු කටයුතු සූදානම් කරගත්තා. මං හිතන්නේ අපි දන්න ඉතිහාසයේ පන්සලකට පොහොයට පන්සලකට යන්න බැරි වෙච්ච එකම පොහොය දවස පොහොයට පන්සලට එන්න එපා කියලා අපි කියපු පළවෙනි පොහොය දවස අද 2020 බක්පුර පොහොය දවස. ඒ ප්‍රකාශය වෙසක් පොහොය දවසටත් කියන්ට සිදු නොවේවා කියලා අපි හැමෝම එකතු වෙලා ප්‍රාර්ථනා කරමු. වෙසක් පොහොයට කොහොම හරි පන්සල් වලට ඇවිල්ලා අපිට සීල් සමාදන් වෙන්න අවස්ථාව ලැබේවා කියලා අපි මේ කරන සියලුම පින්දහම් මේ සීල සමාදාන පින්කම් ධර්ම ශ්‍රවණමය පින්කම් සම්බුද්ධ පූජා පිරිත් දේශනා මේ සියලු දේ සිද්ධ කරලා විශේෂයෙන් මේ මහා ව්‍යසනයේ රටෙන් ලෝකෙන් දුර වෙලා අපිට නිදහසේ ජීවත් වෙන්න වාසනාව ශක්තිය ලැබේවා කියන ප්‍රාර්ථනාව අපි හැමෝම එකට අද දවසේ පොහොය දවසේ සීල් සමාදන් වෙලා ඔබ ගෙවල් වල ඉඳන් ඔබ ඉන්න තැන ඉඳන් අද දවසේ මේ ප්‍රතිපත්තිය පුරන්න මේ ප්‍රතිපත්තිය පුරලා අද හවසට ඔබ අදිෂ්ඨානයක් කරන්න මේ මහා ව්‍යසනයේ අපි රැකපු අද දවසේ අපි රැකපු මේ සීලයේ බලයෙන් අපි මේ ධර්ම දේශනා කරලා ඔබ ධර්ම ශ්‍රවණය කරලා මේ සිද්ධ කරන මහා පින්කම් වල බලයෙන් මේ ව්‍යසන ඉක්මනින් දුර වෙලා අපේ නිදහසේ සුවසේ අපේ වැඩ කටයුතු සිද්ධ කර ගන්නට වාසනාව ලැබේවා කියන පොදු අදිෂ්ඨානය
අපි අද හවසට කරමු හැමෝම එකතු වෙලා. ඒ නිසා අද දවස පුරාම ඉතාමත් ප්‍රතිපත්ති ගරුකව මේ දවස ගත කරන්න කියලා අපි විශේෂයෙන් ඔබෙන් ඉල්ලීමක් කරනවා. ඉතින් අද මම කල්පනා කළා මේ දවස්වල ඔබට ගොඩාක් වැදගත් වන සූත්‍ර දේශනාවක් අද උදෑසන ඔබට පැහැදිලි කරලා දෙන්න. මේ දවස්වල ලෙඩ දුක් හැදිලා තියෙන නිසා රටේ ලෝකෙ බොහෝ දෙනෙක් ලංකාවේ නම් තාම 170 ගණනක වගේ පිරිසක් රෝගී භාවයට පත් වෙලා ඉන්නේ. ඉතින් මේ අසනීපෙන් විතරක් නෙවෙයි තවත් විවිධ ලෙඩ දුක් වලට පත් වෙච්ච අයත් ඕන තරම් ඉන්නවා. ඒ වගේම ලෝකෙ විශාල පිරිසක් ඉන්නවා දැන් මේ ආසාදිතේ බවට පත් වෙච්ච ලක්ෂ ගානක පිරිසක් දැන් මේ මුළු ලෝකෙ විවිධ රටවල් වලින් බිහි වෙලා තියෙනවා. ඉතින් මේ සියලු දෙනාට ආශිර්වාදයක් පිණිසත් අපි මේ ගිරිමානන්ද සූත්‍ර දේශනාව අපි උදේ හවස මේ දවස්වල සිහිපත් කරන සජ්ජායනා කරන දේශනාවක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ දේශනාවේ අතුලාන්තය පිළිබඳව අපි ටිකක් කරුණ විමසලා බැලුවොත් මම හිතනවා ඒක ඔබටත් අපටත් කාටත් ඉතාම වැදගත් වන කරුණක් බවට පත් වෙයි කියලා. ගිරිමානන්ද සූත්‍රය අපි ගිරව් වගේ කිව්වට ඇත්තටම මේ දේශනාවේ ඇතුළත් වෙන්නේ මොනවද කියලා උඟ දෙනෙක් දන්නේ නැහැ. දන්නේ නැති නිසා බොහෝ දෙනෙක් මේ දේශනාවේ වටිනාකම දන්නෙත් නැහැ. උගක් අය හිතාගෙන ඉන්නේ නිකන් මන්ත්‍රයක් වගේ ජප කරන එකක් කියලා. මේක මන්ත්‍රයක් වගේ ජප කළාම ලෙඩ හොඳ වෙනවා කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඒ නිසා මේක සජ්ජායනාවත් හොඳයි. නමුත් සජ්ජායනාවෙන් එහාට ගිහිල්ලා අපිට පුළුවන් නම් මේ දේශනාවේ අර්ථ පිළිබඳව සිහිපත් කරමින් මේ දේශනාව සජ්ජායනා කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක ගොඩාක් ආනුභාව සම්පන්නයි. ඒක ගොඩාක් ඒ තුලින් ලොකු පිහිටක් ලැබෙනවා. ලොකු රැකවරණයක් ලැබෙනවා. දැන් ගොඩාක් වෙලාවට අපි වුණත් අසනීප තත්වයෙන් හිටපු ඉන්න බොහෝ රෝගීන්ට අපේ අම්මලා තාත්තලාට අපි රෝහලට වැඩම කරලා සමහර අවස්ථාවන් වල මේ ගිරිමානන්ද සූත්‍රය සජ්ජායනා කළ ගොඩාක් අසනීප තත්වයෙන් ගොඩාක් අසාධ්‍යව ඉන්න අයට මේ ගිරිමානන්ද සූත්‍රය සජ්ජායනා කළ අපි ආශිර්වාද කරලා තියෙනවා. ඉතින් අර අර්ථ සිහි කර මේ පාලි වචනවල අර්ථ සිහි කර ආශිර්වාද කරනකොට අපිටත් හිතා ගන්න බෑ. අපිටත් හරියම පුදුම හිතෙනවා. ටික දවසක් යනකොට අර හිටපු අසාධ්‍ය භාවය ටික දුරු වෙලා අසනීප තත්වයෙන් නැගිටලා මට මෙහෙට ඇවිල්ලා වන්දනා කරලා වැඳලා ගියපු අම්මලා තාත්තලාත් ඉන්නවා. ඉතින් ඒ තරම් ආනුභාව සම්පන්නයි මේ ගිරිමානන්ද දේශනාව. ඉතින් මේ දේශනාව දේශනා කරන කාලේ අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමයේ. ඒ දවස්වල ගිරිමානන්ද ස්වාමීන් වහන්සේ අසනීප තත්ත්වෙන් රෝග පීඩා වැළඳිලා කායික දුකට පත් වෙලා ගිලන්ව වැඩ සිටියා. ඒ වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ ළඟට වැඩම කරලා භාග්‍යතුන් වහන්සේට ආදරයෙන් වන්දනා කරලා මේ විදිහට ප්‍රකාශ කළා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ගිරිමානන්දයන් වහන්සේ රෝග පීඩා වැළඳිලා කායික දුකටපත් වෙලා ගිලන්ව වැඩ ඉන්නවා. ස්වාමීනි අනුකම්පාව උපදවලා ගිරිමානන්දයන් වහන්සේ ළඟට වැඩම කරවනවා නම් කොයි තරම් දෙයක්ද කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ මතක් කළා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආනන්ද එහෙනම් ඔබ යන්න ගිරිමානන්දයන් ළඟට. ගිරිමානන්ද භික්ෂුව ළඟට ඔබ ගිහිල්ලා මෙන්න මේ දස සංඥාව ගිරිමානන්ද භික්ෂුවට ප්‍රකාශ කරන්න.
මේ දස සංඥාව ඇසීමෙන් පස්සේ ගිරිමානන්ද භික්ෂුවගේ අසනීපේ සංසිඳී යන්නේය. අසනීපේ දුර වෙලා යන්නේ, අසනීපේ සංසිඳී යන්නේය කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. එතකොට පින්නන්නේ බලන්න අපිට මේ දවස්වල පුළුවන් නම් මේ ගිරිමානන්ද දේශනාව සිහිපත් කරන්න මේ අර්ථ සහිතව කොයිතරම් පිහිටක් ලැබෙයිද අපිට. මේ දස සංඥාව ඇසීමෙන් පමණක් ගිරිමානන්දයන්ගේ අසනීප තත්ත්වය දුර වෙලා යයි කිව්වා. එහෙනම් මේ දවස්වලට මේ තරම් වටිනා තවත් දේශනාවක් තියෙනවද? නැහැ. එනිසා හැම පිරිත් පොතකම මේ ගිරිමානන්ද සූත්‍රය තියෙනවා. උදේ හවස පුළුවන් නම් උදේට බැයි නම් හවසට විතරක් කරේ. දැන් හැම විහෙර විහාරයකම රාත්‍රී 7ට මේ දවස්වල රතන සූත්‍රයත් ගිරිමානන්ද සූත්‍රයත් සජ්ජායනා කරනවා ස්වාමීන් වහන්සේලා. ඔබත් ගෙදර ඉඳලා මේ ගිරිමානන්ද සූත්‍රේ සජ්ජායනා කරන ඔබට මේ ඔබටත් ඔබේ පවුලේ අයටත් මේ ගැටලුවෙන් මේ ප්‍රශ්نين ගැලවෙන්න ඕන නම් ජීවිත ආසාව තියෙනවා නම් තවදුරටත් ආරක්ෂිතව තමුන්ට ගෙදර දොරේ වැඩ කටයුතු කරගෙන හොඳින් කරදරයක් විපතක් අන්තරාවක් නැතුව ජීවත් වෙන්න උවමනාව කැමැත්ත තියෙනවා නම් මේ විදිහේ දෙයක් අපිට කරන්න වෙනවා. ඔබට නිකන් නිරෝගී බව ලැබෙයි කියලා හිතන්න එපා. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා එක දේශනාවක මේ නිරෝගී බව කියන එක දීර්ඝායුෂ කියන එක ප්‍රාර්ථනාවකින් ලැබෙන්නේ නැහැ කියනවා. දැන් අපි ප්‍රාර්ථනා කරනවා අනේ අපිට මේ කොරෝනා ලෙඩේ හැදෙන්න එපා. අනේ අපි බේරෙන්න ඕනේ. අනේ අපි එච්චර පව්කාර නැහැ. කොහොමද පව්කාර නැහැ කියලා කියන්නේ? මොකද්ද ඔබට තියෙන පදනම එහෙම කියන්නේ? එහෙම පදනමක් නෑ. බලන්න මේ රටේ ඉන්න මහා ධන කුවේරයන්ට මේ ලෝකේ ඉන්න මහා ධන කුවේරයන්ට දැන් මොකද වෙලා තියෙන්නේ? එංගලන්තයේ අගමැතිතුමාට මොකද අද වෙලා තියෙන්නේ? චාල්ස් කුමාරයාට මොකද වුනේ? මේ මිනිස්සු තමුන් ඉන්න ගෙදරට තමුන් ඉන්න කාමරයට මේ සාමාන්‍ය වාතාශ්‍රයවත් ඇතුළට ගන්න. ඒ වාතාශ්‍රය ටික පවා පරිසරයෙන් ලැබෙන වාතාශ්‍රය ටික පවා ෆිල්ටර්ස් හයි කරලා ඒකෙන් පෙරලා තමයි අනවශ්‍යව අයින් කරලා අවශ්‍යව විතරයි ආග්‍රහණය කරන්න තමුන්ගේ ඉන්න කාමරයට ඉන්න ගේ ඇතුළට ගන්න විදිහට සකස් කරලා දෙන්නේ. එහෙම ජීවත් වෙච්ච මිනිස්සුන්ටත් මේ අසනීප හැදුනා නම් මහා ධන කුවේරයන්ටත් මේ අසනීප හැදුනා නම් අපි ගැන කවර කතාවද? ඒ නිසා පින්නත්නේ පිහිට තියෙන්නේ ප්‍රාර්ථනාව මත නෙවෙයි. පිහිට තියෙන්නේ යදිල්ල මතත් නෙවෙයි. පැහැදිලිද? දැන් වෙනදා නම් මේ හැමෝම දානවනේ pray for Sri Lanka, pray for England. හරි? දැන් ඉතින් pray for world කියලා තමයි කියන්න වෙන්නේ. හරි? ඒ නිසා මේක යාඥාවකින් හොඳ වෙයි කියලා හිතන්න එපා. ඒකතර ඒ මුලාවක්. ඒ නිසා අපිට ප්‍රායෝගිකව යම් ජීවන රටාවක් අපිට පුරුදු වෙන්න වෙනවා. අනිත් එක තමයි දැන් බොහෝ අය හිතාගෙන ඉන්නවා මෙහෙම. මොකද්ද? දැන් කියනවානේ මේ අසනීපෙන් හොඳ ගැලවෙන්න දුම් අල්ලන්න, උණු වතුර බොන්න, දැන් කියන තේ බොන්න කියලා. දැන් චීනයේ අය ප්‍රතිකාර කරලා තියෙනවලු දවසට 4 පාරක් තේ බොන්න, 6 පාරක් තේ බොන්න. හරි? 4 පාරක් දුම් අල්ලන්න, 4 පාරක් මේ උණු වතුර බොන්න. ඉතින් මේ පුරුදුනාට කමක් නැහැ. හොඳයි. දුම් අල්ලන්න, තේ බොන්න, ඊට පස්සේ උණු වතුර බොන්න, උණුසුම්ම තියාගන්න. ඒ වගේම ඒ අතරට මේ පිහිටත් එකතු කරගන්න. ඒ අතරට මේ පිහිටත් එකතු කරගන්න. මොන පිහිටද? ගිරිමානන්ද සූත්‍රයෙන් ලැබෙන පිහිට. ගිරිමානන්ද සූත්‍රයෙන් ලැබෙන ආරක්ෂාව ජීවිතයට
එකතු කරගන්න. අරවත් එක්ක මේ ආරක්ෂාවත් මේ භාග්‍යතුන් වහන්සේගේ අපේ ශාස්ත්‍රුන් වහන්සේගේ සම්බුදු මුවින් වදාහල මේ මහානුභාව සම්පන්න මේ වචනවල ආරක්ෂාවත් පිහිට ජීවිතේ ලැබුණට පස්සේ මං හිතනවා අපිට වැඩි දවසක් නොයා මේ ගැටලුවෙන් අපිට බේරෙන්න පුළුවන්. ඒ නිසා මේ උදෙසා අපි හැමෝටම යම් කැපවීමක් කළ යුතුව තියෙනවා. අපි හැමෝටම යම් කැපවීමක් කරන්න වෙලා තියෙනවා. ඒ නිසා ස්වාමීන් වහන්සේලා හැටියට අපිටත් කැපවීමක් කරන්න වෙලා තියෙනවා. දැන් බලන්න දැන් අද පන්සල් වල මිනිස්සු නැ වෙනදට නම් මෙතන අපි බණ කියන්නේ මෙතන පිරීලා මිනිස්සු ඉන්න තැන. අද කවුරුවක්වත් නැහැ මං විතරයි. එතකොට මේ අපිත් ලොකු පරිත්‍යාගයක් කරලා තියෙනවා. දැන් පොයේ දවසට තමයි සමහරවිට මිනිස්සු අපිට පිරිකරක් හරි පූජා කරන්න පන්සලේ අඩුපාඩුවක් හරි. දැන් මේ පොයට ඒ ටිකක් නැහැ අපිට. ඒ නිසා මේ අපිත් පරිත්‍යාගයක් කරන් හැම පන්සලකම එහෙමයි. පොයට තමයි සෙනගෙන්නේ. පොයට තමයි ඇවිල්ලා මිනිස්සු ස්වාමීන් වහන්සේලාට යම් උපස්ථානයක් උපකාරයක් සිද්ධ කරන්නේ. පිරිකරක් පූජා කරන්නේ. ඒකෙන් තමයි බොහෝ ස්වාමීන් වහන්සේලා මුළු මාසෙම ලයිට් බිල් ගෙවා ගන්නේ. වතුර බිල් ගෙවා ගන්නේ. දුරකථන බිල් ගෙවා ගන්නේ. ලෙඩකට දුකකට ගිහිල්ලා පාමසියෙන් බෙහෙත් ටික ගන්නේ. මේ ඔක්කොම කරන්නේ පොයට හම්බෙන ටිකෙන්. ඒත් අපි සියලු දේවල් කැප කළා ඔබේ ආරක්ෂාව වෙනුවෙන්. ඒ නිසා මම හිතනවා අපේ බෞද්ධ පින්වතුන් ගොඩාක් අය හොයන්නේ හාමුදුරුවන්ගේ වැරදි අඩුපාඩුනේ. හුඟක් අය හොයන්නේ වැරද්දනේ. හුඟක් අය කියන්නේ වැරද්දනේ. ඒ නිසා අද මේ ස්වාමීන් වහන්සේලා ඔබ වෙනුවෙන් කරපු මේ පරිත්‍යාගයේ තරම් මහා සංඝයා ගැන පහදින්න තවත් දෙයක් ඔබට නැහැ. ඔබේ ආරක්ෂාව ගැන හිතලා මේ සියලුම දේ කැප කළා. අපිටත් තිබ්බවුණා රජයත් එක්ක රණ්ඩු කරන්න. මහා නායක ස්වාමීන් වහන්සේලාට තිබුණා. අපිටත් තිබුණා දෝන මිනිස්සුන්ට එන්න කියන්නේ. පොලිසියෙන් අල්ලා යන්නේ මොකේ? බණ කීකීන්දී. ඒ වුණාට අපි ඔබ වෙනුවෙන් පරිත්‍යාගයක් කළා. මේ සියලු කැපවීම කරා ඔබේ නිරෝගී බව වෙනුවෙන්. ඒ නිසා ඒ සියලු දේවලුත් එකතු වෙලා තියෙද්දි මේ පිහිට ජීවිතයට ගන්න ගිරිමානන්ද සූත්‍රයෙන් ලැබෙන ආරක්ෂාව. ඉතින් භාග්‍යතුන් වහන්සේ දේශනා කර මොකද්ද දස සංඥාව ආනන්ද? අනිච්ච සංඥා, අනිත්‍ය සංඥාව, අනාත්ම සංඥා, අනාත්ම සංඥාව, අසුභ සංඥා, අසුභ සංඥාව, ආදීනව සංඥා, ආදීනවේ දකින්න සංඥාව, පහාන සංඥා, පහාන සංඥාව, විරාග සංඥා, විරාග සංඥාව, නිරෝධ සංඥා, නිරෝධ සංඥාව, සබ්බ ලෝකේ අනබිරත සංඥාව, සියලු ලෝකයට නොඇලීමේ සංඥාව, සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා, සියලු සංස්කාරයන් අනිත්‍ය වශයෙන් දැකීමේ සංඥාව, අවසානෙට ආනාපාන සති. ඔන්න නැවත සිහිපත් කරගන්න අනිච්ච සංඥා, අනත්ත් සංඥා, අසුභ සංඥා, ආදීනව සංඥා, පහාන සංඥා, විරාග සංඥා, නිරෝධ සංඥා, සබ්බ ලෝකේ අනබිරත සංඥා, සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා, ආනාපාන සති. මෙන්න සංඥාවන් 10. මේ සංඥාවන් 10 පිළිබඳව අපි අවබෝධය ඇති කරගන්න ඕන. නිකන් කිව්වට තේරෙන්නේ නැහැ. මෙතන දේශනා කරන්න පින්නත් අපි මේ ජීවිතය ගැන දකින්න ඕන ආකාරය. අපි මේ ජීවිතය ගැන දකින්න ඕන ආකාරය තමයි මේ දේශනාවේදී පැහැදිලි කරන්නේ. දැන් අපි මේ ජීවිතය ගැන දකින්නේ අනිත්‍ය විදිහට නෙවෙයිනේ. අනාත්ම විදිහට නෙවෙයිනේ. අසුභ විදිහට නෙවෙයිනේ. ආදීනවයක් හැටියට නෙවෙයිනේ. ප්‍රහාණය කරන්න ඕන දේවල් ගැන අපිට වගේ වගක් නැහැනේ. නොඇලෙන්න ඕන දේවල් ගැන අපිට වගේ වගක් නැහැනේ. ඇල්ම නිරුද්ධ කරන්න ඕන දේවල් ගැන වගේ වගක් නැහැනේ අපිට. එනිසා මේ අපිට බැරි වෙච්ච අපි හිතපු නැති
දේවල් ටිකක් තමයි අපිට මෙතනදී අපිට සිහි කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. දැන් හිතුවොත් එහෙම දැන් අපි මරණය ගැන හිතුවේ නැහැනේ මෙච්චර. අපි හිතුවේ මොකද්ද? හිරු සඳු තරු පවතින තොරු අපි මැරෙන්නේ නැහැ. එහෙමනේ අපි හිතුවේ. දැන් මරණය කකුල් දෙක ළඟින් ගෙනල්ලා තියලා ගන්නවද නැද්ද ඔබට බාරයි. මරණය ගෙනත් තියලා තියෙන්නේ. මහා ව්‍යසනයක් කකුල් දෙක ළඟින් ගෙනල්ලා තියලා තියෙන්නේ. ගන්න නොගන්න එක අපේ වගකීම. අපි මේ ආරක්ෂාවත් කරගෙන හොඳ සෞඛ්‍ය පුරුදු ටිකකුත් ඇති කරගත්තොත් අපිට ගැලවෙන්න පුළුවන්කම තියෙයි. නැත්තම් අපිට ගැලවෙන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා දැන් බලන්න අපි ගත්තොත් ඇමරිකාවේ, එංගලන්තේ, ඊට පස්සේ ඉතාලියේ මේ වගේ රටවල් වල මිනිස්සුන්ගේ බොහෝ කල් ජීවත් වුණානේ. සාමාන්‍ය සුදු මිනිස්සු අඩු වයසින් මැරෙන්නේ නැහැ. සුදු මිනිස්සු බොහෝ දෙනෙක්, ඒ කියන්නේ මේ ජේෂ්ඨ පුරවැසි පරම්පරාව බොහෝ වැඩි යුරෝපානු රටවල් වල. ඒකට හේතුව වයසක අය වෙනුවෙන් ලොකු සෞඛ්‍ය සේවයක්, හොඳ සෞඛ්‍ය සේවයක්, ඒ අයට හොඳ සෞඛ්‍ය සම්පන්න ආහාර පාන අරගෙන කන්න බොන්න එයාලට හොඳ වැටුපක්, හොඳ විශ්‍රාම වැටුපක් ආණ්ඩුවෙන් ගෙවනවා. එතකොට ඒවත් එක්ක ඒ අය කිසිදු ඔළුවට කරදරයක් නැතුව, මානසික පීඩාවක් නැතුව ජීවිතයේ අවසාන කාලේ බොහොම සතුටින් ගෙවනවා. හොඳ සෞඛ්‍ය සේවාවක් සපයනවා. දැන් බලන්න අද ඒ රටවලුත් අන්ත අසරණ භාවයට පත් වෙලා නැද්ද? බලන්න ওই මැරිච්ච මිනිස්සුන්ගෙන් දැන් අපි බැලුවොත් එමු දැන් ඇමරිකාවේ මැරෙනවා දහස් ගණන්, ඉතාලියේ මැරුණ මිනිස්සු දහස් ගණන්. අපි අරගෙන බැලුවොත් එහෙම ওই මිනිස්සුන්ගේ 75%කටත් වඩා මිනිස්සු ජේෂ්ඨ පුරවැසියෝ, අවුරුදු 60ට වැඩි, 70ට වැඩි අම්මලා තාත්තලා. ඒ නිසා අපිට ඒකෙන් තේරෙන දෙයක් තමයි අපි මොන ස්වභාවයෙන් හිටියත් අපිට මේ ප්‍රශ්නෙන් ගැලවෙන්න විදිහක් නැහැ. ඒ නිසා අපි මේ ජීවිතයේ මේ ඇත්ත කතාව ගැන සිහි කරන්න වෙලා තියෙනවා. අපිට මරණය කියලා කියන්නේ අපිට ගොඩාක් ඈත දෙයක් නෙමෙයි, ගොඩක් ළඟ දෙයක් කියලා දැන්වත් හිතන්න. ඒ නිසා මරණය උරුම කරගත්තු ජීවිතයක් අපි මේ ගත කරන උගාක් අය හිතාගෙන ඉන්න මොකද්ද? අපි ඉගෙනගෙන ඉවර වෙලා උපාධි අරගෙන දරුවෝ හදලා, දරුවෝ ලොකු මහත් කරලා, දීගතල දීලා, ගෙවල් දොරවල් හදලා, යාන වාහන අරගෙන හොඳට සැප විඳලා, දඹදිවත් වැඳලා, පිනුත් කරලා, කටින පින්කමකුත් කරලා මැරෙනවා කියලානේ. දැන් බලන්න. ඊයේ පෙරේද ලංකාවේ අවුරුදු 44ක මහත්තයෙක්, ඉතාලියේ ඉඳන් ආපු මහත්තයෙක් මිය ගියා. අවුරුදු 44යි. හොඳ තරුණ වයස. තරුණ බිරිඳ. පොඩි දරුවෝ ඉන්න තාත්තා කෙනෙක්. කිසිදු අසනීපයක් තිබුණේ නැහැ. මේ රෝගෙන්ම මිය ගියා. ඒ නිසා පින්වත්නි, අපිට වහ අපේ ජීවිත නිවැරදි කරගන්න වෙලා තියෙනවා. දැන් බලන්න අද සංඛ්‍යාලේඛන වලින් මේ වෛද්‍යවරු, සෞඛ්‍ය සේවාවේ අය, පරිේෂකවරු කියනවා මේ අසනීපෙන් මිය යන්නේ දුම් වැටි වලට ඇබ්බැහි වෙච්ච, මත්පැන් වලට ඇබ්බැහි වෙච්ච අය තමයි වැඩි ප්‍රමාණයක් මේ අසනීපෙන් මිය යන්නේ කියලා. මොකද පින්නත් මේ වසංගතය ශරීරයට ඇතුල් වුණාට පස්සේ, මේ කොරෝනා වෛරසය ශරීරයට ඇතුල් වුණාට පස්සේ මේක තනිකර හානි කරන්නේ අපේ මේ ශ්වසන මාර්ගයට. මේ නාසයෙන්, කටින් ඇතුල් වෙලා අපේ ශ්වසන මාර්ගයේ ස්වරාලයෙන් ඇතුල් වෙලා ශ්වාසනාලය දිගේ මේ පෙනහළු දක්වාම ගමන් කරනවා. වෛරසයක් ඇතුල් වුණාට පස්සේ අපේ මේ ශරීරයේ ඇතුළට
දැන් සාමාන්‍ය හිතන්නකො අපිට සාමාන්‍ය හෙම්බිරිස්සාවක් හැදෙන්නේ මොකටද? මොකක් හරි ආගන්තුක මොකක් හරි ආසාත්මිකතාවයක් අපේ මේ ශරීරය තුළ ඇතුල් වුණාට පස්සේ ඒ ආසාත්මිකතාවයේ ඒ මොකක් හරි දෙයක් ආසාත්මිකතාවයක් ඇති වුණාට පස්සේ ඒක විනාශ කරන්න පෙනහළු වලින් ශ්ලේෂ මලය හදනවා. ඒ කියන්නේ දියරයක් හදන හොටු දියර විදිහට සෙම විදිහට එළියට එන්නේ ශ්ලේෂ මලය. එතකොට පෙනහළු වලින් හදන අර ශ්ලේෂ මලය අර දියරය දැන් මේ කොරෝනා වෛරසය ඇතුළු වුණාට පස්සේ හදනවා. හදලා මෙයා දැන් ශරීරය ඇතුළට ඇතුළු වුණාට පස්සේ විශාල ප්‍රමාණයෙන් ගුණණය වෙන්න පටන් ගන්නවා. වෛරසය ඉතාමත්ම වේගයෙන් ගුණණය වෙන්න පුළුවන් මේ වෛරසයට. එතකොට ගුණණය වෙන්න මොකද කරන්නේ? දැන් ඇඟෙන් හිතනවා මේ ආසාත්මිකතාවයක් ඇතුළු වුණා කියලා. ඒක නැති කරන්න දැන් හදනවා. ඇතුළෙන් ශ්ලේෂ මලය හදනවා. ශ්ලේෂ මලය හදනකොට පෙනහළු වල තියෙන ගර්ථ අර ශ්ලේෂ මලයෙන් පිරෙන්න පටන් ගන්නවා. ශ්ලේෂ මලයෙන් පිරෙන්න ගන්නකොට නියුමෝනියාව තත්ත්වයටපත් වෙනවා. හුස්ම ගන්න බෑ. පෙනහළු ඔක්කොම දියරෙන් පිරුණාට පස්සේ හුස්ම ගන්න පෙනහළු වලට කොහොමද හුස්ම ඇතුල් වෙන්නේ නැහැ ගර්ථ වලට. තනිකර වතුර තියෙන්නේ. තනිකර දියරයක් තියෙන්නේ. එතකොට අපි හුස්ම ගත්තට සම්පූර්ණම ආස්වාස ප්‍රාස්වාසය හරියාකාර වෙන්නේ. එතකොට තමයි හුස්ම ගන්න බැරි සසන අපහසුතාව ඇති වෙන්න පටන් ගන්නෙ මේ අසනීපෙන්. එතකොට යම් කෙනෙක් දුම් බොනවා නම් ඒ කෙනාගේ කොහොමත් ගර්ථ ඇකිලිලා තියෙන්නේ. ගර්ථ විනාශ වෙලා තියෙන්නේ. දුම් නොබොන කෙනෙකුට වඩා. එතකොට ඒවත් එක්ක අර ශ්ලේෂ මලය හැදෙනකොට ඒ ගර්ථවල තියෙන වර්ගඵලයේ ගන්න පුළුවන් වර්ගඵලයේ ටික අඩු වෙනවා. අඩු වෙනකොට ශ්ලේෂ මලය හැදිලා වැඩි වෙලා ඉක්මනින්ම නියුමෝනියා තත්ත්වයකටපත් වෙලා මිය යන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා පින්වත්නි අපිට අපේ ජීවිත දැන් නිවැරදි කරගන්න හොඳටම දැන් කාලය අවිල්ලා තියෙන්නේ. මේ වැරදි අඩුපාඩුකම් කළා නම් වහාම නිවැරදි කරගන්න වැඩි කාලයක් නැහැ අපිට. වහාම නිවැරදි කරගන්න. වහාම නිවැරදි කරගෙන ජීවිත ධාර්මිකව ජීවිත ගෙවන්න. මෙච්චර කාලයක් ඔබ මත්පැන් වලින් දුම් වැටි වලින් ඔබ සතුටු වුණා නම් දැන් මේ නවත්තන්න කාලය ඇවිල්ලා නවත්තපල්ලා කියලා ස්වභාව ධර්මයෙන් ඔබට ඔන්න මැසේජ් එකක් එවලා තියෙනවා. තවත් මේකින් පාණිවිඩයක් ඉගෙනගෙනත් ඔබ මේ කාලකන්ණි පුරුද්දෙන් ඔබ වැළකින් නැත්තම් ඒක ඔබේ ජීවිතවලට ඔබම කරගන්න මහා විනාශයක් කියලා තේරුම් අරන් ජීවත් වෙන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මොකද්ද අනිත්‍ය සංඥාව කියන්නේ? උන්වහන්සේ පැහැදිලි කරනවා ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉතිපටි සංචික්කති. ඉතින් මෙහිලා භික්ෂුව ආරණ්‍යකට හරි රුක් සෙවණකට හරි නිදහස් තැනකට හෝ ගිහිල්ලා මේ විදිහට නුවණින් විමසනවා. එතකොට දැන් මේක මේ දස සංඥාව පැහැදිලි කරන්න දැන් භික්ෂුන් වහන්සේ නමකටනේ. එතකොට භික්ෂුන් වහන්සේලාට තමයි ගොඩාක් පහසු මේ දස සංඥාව දිනු කරගන්න. ඒ භික්ෂුන් වහන්සේලාට විතරක් නෙමෙයි ඔබටත් දැන් මේක ප්‍රායෝගිකව ජීවිතේට පුරුදු කරගන්න වෙලා තියෙනවා මේ වේසන වලින් ගැලවෙන්න නම් දැන්. වෙන විසඳුමක් නැහැ නේ අපිට. වෙන විසඳුමක් නැහැ අපිට. එතකොට දැන් අපිට තියෙන දැන් වෛද්‍යවරු කියන දේවල් වලින් වෛද්‍යවරුන්ට කරන්න පුළුවන් දේවලුත් දැන් ඊටාම අල්පයි කියලා අපිට තේරෙනවානේ. වෛද්‍ය විද්‍යාව මහා දියුණුවයි කියලා අපි හිතන් හිටියට දැන් ඉතාලිය, එංගලන්තේ, ඇමරිකාව, කැනඩාව මේ වගේ රටවල් වල චීනේ වෛද්‍ය විද්‍යාව ඉතා දියුණුයි. නමුත් අද එහි මිනිස්සු දහස් ගණනින් මිය යනවා. එන වෛද්‍ය විද්‍යාව කියන මේ උපකල්පන නිරීක්ෂණ නිගමන මත හැදිච්ච මේ විද්‍යාවට මේ තාක්ෂණයට විද්‍යාව කියන්න හොඳ නැහැ. ඒකට මේ තාක්ෂණයට බැරි වෙලා තියෙනවද මිනිස්යාව සුවපත් කරන්න? මිනිස්යාට සදාකාලික සුවයක් ඇති කරලා දෙන්න.
මිනිස්යා මරණින් ගලවන්න. එහෙනම් මේකට වෛද්‍යවරු පිටිපස්සෙම ගියා කියලා. වෛද්‍ය විද්‍යාවෙන්ම විතරක් උත්තර හොයන්න ගියා කියලා මේකට උත්තර හොයන්න බෑ. දැන් බලන්න දැන් ඔන්න සිංහල ආයුර්වේද ක්‍රම දැන් කරලියට ඇවිල්ලා තියෙනවා. දැන් බලන්න දැන් ඔය පහුගිය දවස්වල මම අහුව එක්තරා හඬපටයක්. ඒකේ තියෙනවා චීන එක්තරා මිනිස්සෙක් ඉන්දියාවේ එක මිනිස්සෙකුට පැහැදිලි කරනවා චීනි කොහොමද මේ ලෙඩේට ප්‍රතිකාර කරන්න කියලා. ඒකේ ඇතුලේ තනිකර මොනවද තියෙන්නේ? මේ සම්ප්‍රදායිකව අපේ කරන මේ ආයුර්වේද ක්‍රම. දැන් කියනවා දැන් හුඟක් අයට කොත්තමල්ලි වල වටිනාකම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ විනිවැල් ගැට වල වටිනාකම ඇවිල්ලා තියෙනවා. දුම් අල්ලන ක්‍රම භාගතුන් වහන්සේ තමයි මුලින්ම දේශනා කළා තියෙන දුම් අල්ලන ආකාර ගැන. ආයුර්වේදයේ තමයි මේව සඳහන් වෙන්නේ. ඒතර බලන්න ඉතින් අද ඒ පරණ දේවල් නැවත අපිට ලං කරගන්න වෙලා තියෙනවා. අනිත් පැත්තට බුදුරජාණන් වහන්සේ මේ කියපු අතුලිනුත් අද අපිට අපේ ජීවිතේ පිහිටක් හොයන්න වෙලා තියෙන මොකද ඒ තරම් අපේ ජීවිතය අවිනිශ්චිතයි. වෛද්‍ය විද්‍යාවට කරන්න පුළුවන් දේ ඊටාම අල්පයි කියලා අපිට දැන් තේරිලා තියෙනවා. ඒ නිසා මේ හැම දෙයකින්ම අපිට අද අපේ ජීවිතේට ආරක්ෂාවක් හොයන්න වෙලා තියෙනවා. ඉතින් බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නිදහසේ ශ්‍රාවකයා මේ විදිහට නුවණින් විමසනවලු. රූපං අනිච්ඡං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඥානං අනිච්ඡන්ති ඉති මේසු පංච සුපාදානස්කන්ධේසු අනිච්චානුපස්සී විහෙරති. ඔන්න ඉස්සෙල්ලාම හිතන්න කියනවා මේ රූපය අනිත්‍යයි. සතර මහා ධාතුන්ගෙන් හටගත්ත මේ රූපේ අනිත්‍යයි. විනාශ වෙලා යනවා. ඊළඟට විඳීම් අනිත්‍යයි. විඳීම් කියන්නේ සැප දුක් උපේක්ෂා විඳීම් අනිත්‍යයි. සංඥා හඳුනා ගැනීම අනිත්‍යයි. සංස්කාර චේතනා අනිත්‍යයි. විඥානය දැන ගැනීම අනිත්‍යයි. මේ පංච උපාදානස්කන්ධය අනිත්‍ය වශයෙන් දකිමින් වාසය කරනවට කියනවා අනිත්‍ය සංඥාව කියලා. එහෙනම් රූපය අනිත්‍ය වශයෙන් දකිමින් අපිට ජීවත් වෙන්න වෙනවා. වේදනා අපිට සැප වේදනා ඇති වෙනවනේ. සැප සහගත දෙයක් දැක්කහම සැප සහගත රූපයක්, සැප සහගත ශබ්දයක්, සැප සහගත ගන්ධ සුවඳක්, සැප සහගත රසයක් ඇහුවම දැක්කම වින්දම දැනුනම අපේ හිතේ ඇති වෙන සැප වේදනාව. ඊළඟට අපි අකමැති දෙයක් දැක්කොත් ඇහුනොත් ඒකෙන් දුක් වේදනාව උපදිනවා. හැමදාම දකින්න දෙයක් දැක්කොත් දැන් හිතන්න ගෙදර ඉන්න අය, ගෙදර ඉන්න නෝනා, ගෙදර ඉන්න මහත්තයා, ගෙදර ඉන්න දරුවෝ, ගෙදර ඉන්න දෙමව්පියෝ, දෙමව්පියන්ට දරුවෝ, දරුවන්ට දෙමව්පියෝ අපි හැමදාම දකින්න අයනේ. ඒ දැක්කම අපිට මහා ලොකු සැපේකුත් නැහැ, මහා ලොකු දුකකුත් නැහැ. උපේක්ෂා මධ්‍යස්ථ විඳීම. හැබැයි මේ ඔක්කොම වේදනාවට අයිති. මේ ඔක්කොම විඳීම ස්පර්ශයෙන් හටගන්න විඳීම. ඇසේ ස්පර්ශයෙන් තමයි මේ ඇහෙන් හටගන්න වේදනා හටගන්නේ. කනේ ස්පර්ශයෙන් හටගන්නවා සැප දුක් උපේක්ෂා වේදනා. නාසයේ ස්පර්ශයෙන් හටගන්නවා සැප දුක් උපේක්ෂා වේදනා. දිවේ ස්පර්ශයෙන් හටගන්නවා සැප දුක් උපේක්ෂා වේදනා. කයේ ස්පර්ශයෙන් හටගන්නවා සැප දුක් උපේක්ෂා වේදනා. මනසේ ස්පර්ශයෙන් හටගන්නවා සැප දුක් වේදනා, සැප දුක් උපේක්ෂා වේදනා. එතකොට මේ ඔක්කොම අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. මේවා නිත්‍ය වශයෙන් දැකලා තියෙන අපි මෙච්චර කල්. මේවා මගේ මේවා නැති වෙලා යන්නේ. දැන් බලන්න රූපේ ගැන අපි හිතුවේ කොහොමද අපේ රූපේ ගැන? දැන් බලන්න අපේ රූපෙට මොකද වෙලා තියෙන්නේ කියලා දැන් ටිකින් ටික කෙස් ටික පැහැෙනවා. දත් ටික
වැටෙනවා. අපේ ශරීරයේ විවිධ වෙනස්කම් හැම එල්ලාගෙන වැටෙනවා. හරිද? දැන් තරුණ කාලේ සමහර ලස්සනට තියෙන ශරීරේ රූපේ ටික වයසට යනකොට අපිටම හිතා ගන්න බෑ අපේ රූපෙට මොකද මේ උනේ, මොකද මේ වෙලා තියෙන්නේ කියලා. මේ තමයි රූපය අනිත්‍යකම. එනිසා මේවා හිතනකොට තමයි අපේ මනස තුල අවබෝධය වැඩි වෙන්නේ. ඒ අවබෝධය ඇතිවීමම තමයි අපිට තියෙන පිහිට. ගිරිමානන්ද දේශනාවෙන් බුදුරජාණන් වහන්සේ අපිට අමුතු වෙන අద్භූත ක්‍රමයක් අපිට පිහිට හැටියට හොයන්න කිව්වේ නෑ. අපේ ජීවිතය ගැනම අපි දකින්න මේ අවබෝධය. අපේ ජීවිතේම අපි ඇතුළාන්තයේ දකින්න නුවණ තමයි බුදුරජාණන් වහන්සේ අපිට අනිත්‍ය සංඥාව හැටියට දේශනා කළේ. ඊට පස්සේ මේ විදිහේ පංච උපාදානස්කන්ධයන් ගැනම අනිත්‍ය ස්වභාවය දකිමින් වාසය කිරීම. අනිත්‍ය සංඥාව කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය පිළිබඳව අනිත්‍ය දකිමින් වාසය කිරීම. දෙවෙනි එක අනාත්ම සංඥාව. එතන බුදුරජාණන් වහන්සේ කියනවා අනත්ත් සංඥා. ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝවා රුක්ඛමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉති පටිසංචික්කති. අරණ්‍යකට ගිහිල්ලා හරි රුක් මුලකට ගිහිල්ලා හරි ශුඤ්ඤාගාරයකට නිදහස් ශුන්‍ය මිනිස්සු ගැවසෙන්නේ නැති තැනකට ගිහිල්ලා නිදහස් තැනකට ගිහිල්ලා මේ විදිහට නුවණින් විමසන්න. ඉති පටිසංචික්කති. මේ විදිහට නුවණින් විමසන්න. කොහොමද? චක්කුං අනත්තා රූපා අනත්තා. අසත් අනාත්මයි රූපත් අනාත්මයි. සෝතං අනත්තා සද්ධා අනත්තා. කනත් අනාත්මයි ශබ්දත් අනාත්මයි. ගහනං අනත්තා ගන්ධා අනත්තා. නාසයත් අනාත්මයි ගඳ සුවඳත් අනාත්මයි. ජීවහා අනත්තා රස අනත්තා. දිවත් අනාත්මයි රසයත් අනාත්මයි. කායෝ අනත්තා පොට්ටබ්බා අනත්තා. මේ ශරීරයත් අනාත්මයි ස්පර්ශයත් අනාත්මයි. මනෝ අනත්තා ධම්මා අනත්තාති. මනසත් අනාත්මයි අරමුණුත් අනාත්මයි. එතකොට අනාත්මයි කියන්නේ මොකද්ද? තමුන්ගේ වසඟේ පැවැත්විය නොහැකි ස්වභාවය. තමුන්ට ඕන විදිහට තමුන්ගේ වසඟේ පවත්වන්න බෑ. අනාත්මයි. ආත්මයක් නැහැ. දැන් ආත්මයක් තියෙනවා නම් රූපය තුල, ශබ්දය තුල, නාසය තුල, ගන්ධ සුවඳ තුල, නාසය තුල, ගන්ධ මේවා තුල තියෙනවා නම් මේ අභ්‍යන්තර ආයතන වලයි බාහිර ආයතන වලයි තියෙනවා නම් ආත්මයක් අපේ වසඟේ අපිට ඕන විදිහට පවත්වන්න පුළුවන් වෙන්නේ නැහැ. එහෙනම් කයට ලෙඩ වෙන්න විදිහක් නැහැ. කොරෝනා හැදෙන්න විදිහක් නැහැ. කොරෝනා හැදුනට පස්සේ අපිට වහාම ශරීරයෙන් ගලවලා අයින් කරන්න පුළුවන්. අපිටම නහයේ තෙම ගතිය ආපුවාම අපිටම අයින් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම වෙන්නේ නැහනේ. එහෙම වෙන්නේ නැත්තේ ඇයි? මේ ශරීරය, මේ ඇස, කන, නාසය, දිව, කය, මනස අපේ වසඟේ පවත්වන්න බැරි දෙයක් නිසා. බුදුරජාණන් වහන්සේ කියනවා මේ ලෝකේ අපේ වසඟේ පවත්වන්න පුළුවන් අංශු මාත්‍රයක දෙයක්වත් නැහැ. එහෙම තිබුණා නම් නිවනක් කියලා දෙයක් පණවන්නත් බෑ කියනවා. අනාත්ම වූ කිසිම දෙයක්, ආත්ම වූ කිසිම දෙයක් අපිට මේ ලෝකේ පණවන්න බෑ. සියලු දේ අනාත්මයි. ඒ නිසා මේ ස්වභාවය හොඳට නුවණින් තේරුම් අරගෙන ජීවත් වෙන්න. අපේ වසඟේ පවත්වන්න බැරි ඒවා අපි අපේ වසඟේ පවත්වන්න පුළුවන් වෙයි කියලා හිතාගෙන අපි අල්ල ගන්නවා. දැන් බලන්න ගොඩක් වෙලාවට දැන් පිරිමි දරුවෙකුයි තරුණ දුවෙකුයි තරුණ පුතෙකුයි යාළු වෙනවා. එතකොට අර තරුණ පුතා කියන විදිහට තරුණ දුව ජීවත් වෙන්න ඕන කියලා හිතනවා. තරුණ දුව හිතනවා එයා හිතන විදිහට අර පුතා ජීවත් වෙන්න ඕන කියලා. හරි? එතකොට ඉතින් අපිටවත් අපේ මේ ඇස කන නාසය දිව කය මනස අපේ වසඟේ පවත්වන්න බැරි වෙනකොට
අපිට පුළුවන් තව කෙනෙක්ගේ ඇසක් කනක් දිවක් කයක් මනසක් අපේ වශයෙන් පවත්වන්න. මොන මෝඩ වැඩක්ද ඒක? කරන්න බෑ. ඒ නිසා ඊට පස්සේ ඉතින් මේ මම කියන විදියට ඉන්නේ මම කියන විදියට ඉන්නේ කියලා හරි ප්‍රශ්න. හරි ගැටලු. හරි අරුබුද අපි ළඟටත් එනවා. අන්තිම උසාවියට යනකයි යනවා. ඒ නිසා තමුන්ගේ වසඟේ පවත්වන්න බැරිදී තමුන්ගේ වසඟේ පවත්වන්න බෑ කියලා තේරුම් අරන් ජීවත් වෙන්න කියලායි බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ. නුවණින් විමසන්න හැමතිස්සෙම ඇස අනාත්මයි, ඇහැට දකින්න රූප අනාත්මයි. වසඟේ පවත්වන්න බෑ. දැන් බලන්න අපි දැකපු රූප වෙනස් වෙවි ගිහින් නැද්ද කියලා. ඉස්සර අපි දැකපු රූප අද කොහොමද? ඉස්සර අපේ යාළුවෝ අද කොහොමද? ඉස්සර අපි අසුරු කරපු ස්වාමීන් වහන්සේලා අද කොහොමද? ඉතින් මේ තමයි අපේ වසඟේ පවත්වන්න බැරි රූපේ ස්වභාවය. ශබ්දත් එහෙමයි. කනත් එහෙමයි. දැන් බලන්න ඇහැ තරුණ කාලේ හොඳට පේනවා. ටික අවුරුදු 40 විතර පයින්නකොට 40 ඇඳිරිය. මේ ඇහැට ඉස්සරහින් තව ඇස් දෙකක් දාන්න ඕනේ. කණ්ණාඩි දෙකක්. නැත්තම් අකුරක්වත් කියවන්න බෑ. එතකොට කනත් එහෙමනේ. කනත් කාලයක් යනකොට ඇහින්න නැතුව යනවා. එතකොට අර නහයට කනට ගහන්න තියෙනවා මේ උපකරණයක්. ඒ ගැහුවට පස්සේ තමයි කියන දෙයක් ඇහෙන්නේ. නැත්තම් අහන්න බෑ. නාසයත් එහෙමයි. ඊළඟට දිවත් එහෙමයි. දැන් අපි මේ කොච්චර දේවල් උපයාස අපයාගෙන තියාගෙන හිටියට ටික වයසට යනකොට කොච්චර සල්ලි තිබ්බත් කොච්චර රහට උයාගත්තත් අපිට රහ දැනෙන්නේ නැහැ. දිවට මේ තරුණ කාලේ තරම් රස දැනෙන්නේ නැතු යනවා. දිවේ හැටි. කයත් එහෙමයි. දවසින් දවස වෙනස් වෙනවා, අනිත්‍ය වෙනවා. මනස මොහොතින් මොහොතට වෙනස් වෙනවා. මේ ඇත්ත ස්වභාවය පින්නත ජීවිතය ගැන දකින්න, ඒ දකින සංඥාවට කියනවා අනත්ත් සංඥාව කියලා. එතකොට මේ තමුන් තුල තියෙන අජ්ජත්තික බාහිර, තමුන් තුල තියෙන බාහිර තියෙන මේ සියලු ආයතනයන් ගැන අනාත්මය දකින සංඥාව තමයි අනාත්ම සංඥාව හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. මේ පාළි වචන හොඳට තමුන්ගේ මනසට සමීපදයක් කරගන්න. මේ පිරිත් සූත්‍ර හැමදාම අපි 3 සූත්‍රේ විතරක්ම අපි සජ්ජායනා කළාට මම නම් මේක සාර්ථකයි කියලා දකින්නේ නැහැ. පිරිත් පොතම කියන්න පුළුවන් වෙන්න ඕන බෞද්ධයෙකුට. පිරිත් පොත බලාගෙන හරි කමන්නේ. මේ වචන කාලයක් කියනකොට මහා ලොකු අමාරු ගැඹුරු වචන වෙන්නේ මේ බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරපු වචන. අපි දැන් ඉංග්‍රීසි භාෂාව කතා කරන්නේ. ඉංග්‍රීසි භාෂාවත් අපිට ආගන්තුකයිනේ. ඉංග්‍රීසි භාෂාව ඒ වුණාට අපේ අය හොඳට ඉගෙනගෙන අපේ අය චතුර විදිහට ඉංග්‍රීසි භාෂාව කතා කරන්නේ. ඇයි අපිට බැරි අපේ ශාස්ත්‍රඥ වහන්සේ කතා කරපු මේ භාෂාව අපේ මනසට හුරු කරගන්න, අපේ වචන වලට හුරු කරගන්න. දැන් උගක් අයට පාලි වචනයක් දැක්කට කියවන්න බෑ. දිව පැටලෙනවා. ඒ නිසා අපිට පුළුවන් නම් අර ඉංග්‍රීසි භාෂාව දිව පැටලෙන්නේ නැතුව අපි කතා කරන්නේ. ඒ වගේ අපිට පුළුවන් අපේ ශාස්ත්‍රඥ වහන්සේගේ මේ වචන ටික අර සිංහල භාෂාව වගේ අපිට හොඳට කටට හුරු කියන්න පුළුවන්. ඊළඟට අපිට සජ්ජායනා කරන්න පුළුවන්. පාලියෙන් කතා කරන්නත් පුළුවන් නම් හරි වටිනවා. දැන් සමහර ස්වාමීන් වහන්සේලා ඉන්නවා අපි දන්න හොඳට පාලියෙන් තමයි කතා කරන්නේ. පිරිවෙන්නලු ගන්න නායක ස්වාමීන් වහන්සේලා ඉන්නවා. ඉතින් ඒ නිසා මේ භාෂාවත් අපි හුරු කරගන්න ඕනේ, පුරුදු කරගන්න ඕනේ. අපේ බුදුරජාණන් වහන්සේගේ භාෂාව. ඊළඟට ජීවිතයේ දකින්න තුන්වෙනි ක්‍රමය තමයි අසුභ සංඥාව. බලන්න අසුභ සංඥාව බුදුරජාණන් විස්තර කරන හැටි. ඉදානන්ද බික්ඛු ඉමමේව කායං උද්දම් පාදතල අදෝකේ සමත්තක. මහණෙනි මේ ශරීරයේ
කෙස්රොදින් පහළට අදෝ කෙස්රොදින් පහළට යටිපතුලින් උඩට මේ ශරීරේ නොඑක් නානා ප්‍රකාර වූ කේස පුරාණ නානා ප්‍රකාර අසුචිනෝ පච්චවෙක්කති නානා ප්‍රකාර වූ අසුචින් අසුබ දේවල් වලින් මේ ශරීරයේ පිරි ඉතිරි ඇත. මොනවද මේ ශරීරයේ තියෙන අසුබ දේවල්? මොනවද මේ ශරීරයේ පිරලා තියෙන අසුචි? ගන්න බුදුරජාණන් වහන්සේ කියනවා අත්තිමස්මින් කායේ කේසා කෙස් ලෝමා ලොම් නඛා නියපොතු දන්තා දත් ඊළඟට තචෝ සම මස් නහරවැල් ඇටමිටුළු වකුගඩු හදවත අක්මාව දලබුව බඩදිව පෙනහළු කුඩා බඩවැල් මහ බඩවැල් ආමාශය අසුචි හිස්මොළ මේ වගේ තමයි මේ ශරීරයේ තියෙන මේ පඨවි ධාතු වලට අයිති වෙන දේවල්. ඊළඟට තියෙනවා පිත්ත සෙම සැරව ලේ දහදිය තෙල් මන්ද කඳුළු ඌරුණු තෙල් කියලා જાතියක් තියෙනවා. කෙල සොටු සඳ මිදුළු මුත්‍රා මේ විදිහට මේ ශරීරයේ සම්පූර්ණම අසුබ දේවල් වලින් පිරීලා ඉතිරිලා ගිහින් තියෙන්නේ. මේවා අපි හොඳට තේරුම් ගන්න ඕන. මේ ශරීරයේ තන්නේ කරම අසුචියෙන් පිරි ඉතිරි ඇත. මේ ශරීරයේ තනි කර අසුබ දේවල් වලින් පිරි ඉතිරි ඇත. දැන් බලන්න මේ ශරීරය දැන් මේ හැමෙන් වැහිලානේ තියෙන්නේ. හරිද? මේ හැමෙට ඉතින් එක ඒවා අපි ගන්නවනේ. මේක සුදු කරගන්න ලස්සන කරගන්නනේ. ඉස්සර නම් ගෑව විතරයි දැන් එක පෙති ගිලිනවා අපේ උන්දලා. ගෙවල් වල ඉඳන්. හරි? ගිලගිලා මේ හැම පැහැපත් වීම තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පැහැපත් වෙලා නම් තියනවා වගේ පේනවා. ඒ වුණාට ඒක ස්වභාවික ලස්සනක් කියලා නම් මට පේන්නේ හරියට නිකන් අර මේ එම්බාම් කරලා වගේ. එම්බාම් කරුවාම අර නිකන් අමුතු නිකන් අර කැත ලස්සනක් තියෙන්නේ. අන්න ඒ වගේ නිකන් කෘතිම බේත්වලින් හදපු අමුතු මේ විකාර රූපී පැහැපත්කමක් මට නම් පේන්නේ. එතකොට ඒ හැම ලස්සන කරලා තිබ්බට අපි මේ හැම ගලවලා බැලුවොත් මේක ඇතුලේ මොනවද තියෙන්නේ? මේ කියපු දේවල් ටික මේ හැම ගැලවුවොත් එහෙම මේක නිකන් දුන්නත් අපි ගන්න කැමති නැහැ. මේ හැමෙන් තමයි ලෝකේ තතු වහලා තියෙන්නේ. මේ ශරීරයේ ඇත්ත වහලා තියෙන්නේ මොකෙන්ද? මේ හැමෙන්. ඇත්ත පේන්නේ. ඒ නිසා මේ හැමෙන් එහාට ඇතුලේ ලෝකේ ගැන දකින්න නුවණ තමයි අසුභ සංඥාව කියලා කියන්නේ. ඉතින් මේක ආය මනසින් අපිට මෙනෙහි කරන්න වෙනවා. මෙනෙහි කරනකොට සිහි කරනකොට එකපාරක් දෙපාරක් මේක සිහි කළාට මනසට වැටහෙන්නේ මේ ශරීරය අසුබයි කියලා. අසුබ දේවල් ගොඩක් තියෙන්නේ කියලා. මේක ආය සිහි කරනකොට ඕනම දෙයක් ආය හිතන්න ඒක හොඳට හිත කාවදිනවනේ. දහම් අවබෝධය කියන්නේ එහෙම එකක්. අනිත්‍ය සංඥා වඩන්න මේ ලෝකයේ තියෙන අනිත්‍ය ස්වභාවයක් තියෙන්නේ කියලා වැටහෙන්න පටන් ගන්නවා. අනාත්ම සංඥා වඩන්න මේ ලෝකේ තියෙන අනාත්ම සංඥාවක් කියලා අනාත්මයක් තමුගේ වශයෙන් පවත්වන්න බැරි දෙයක් කියලා තේරෙන්න පටන් ගන්නවා. වැටහෙන්න පටන් ගන්නවා. අසුභේ වඩන්න මේ ශරීරයේ අසුභ ස්වභාවයටමයි අයිති කියලා අපිට තේරෙන්න පේන්න පටන් ගන්නවා. ආන්නේක අපි හොඳට නුවණින් මෙනෙහි කරන්න ඕනේ. එතකොට මේ විදිහට මේ ශරීරයේ අයිති පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු මේ ඔක්කොම
අපි අසුබ විදියට දැක ජීවත් වෙන්න කියනවා. අසුබ භාවනාව. දැන් බුදුරජාණන් වහන්සේ කියන පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේ නමකට අසුබ භාවනාව කියලා කියන්නේ පොරෝගෙන ඉන්න සිවුර වගේ කියනවා. පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේ කෙනෙකුට අසුබ සංඥාව කියන්නේ අසුබ භාවනාව කියන්නේ මේ පොරෝගෙන ඉන්න සිවුර වගේ වටිනවා. මොකද අසුබේ නැතුව මේ ගමන යන්න බෑ. පොරවගෙන ඉන්න සිවුර තියෙනවා වගේම සිවුරත් ඕනනේ මේ ජීවිතේ ගෙවන්න. නැතුව සිවුර නැතුව මේ ජීවිතේ ගෙනියන්න බෑනේ. ඒ වගේම මේ මහාන ජීවිතේ ගෙනියන්න අසුබ භාවනාවක් ඕනේ. අපිට පේනවනේ දැන් ලෝකෙ විවිධාකාර විදිහට සමාජ වෙනස් වෙනවා. සමාජයට බැස්සට පස්සේ නගරයකට බැස්සට පස්සේ තනිකර කාම ගුහාවක්නේ. නේද? එතනදී වෙන කවුරු නැතත් ස්වාමීන් වහන්සේලා තමුන්ගේ හිත රැක ගන්න එපා. නේද? විවිධ විචූරණ අපිට ලෝකෙන් පේනවා. එතකොට අපිට අපේ හිත රැකගත්තේ නැත්නම් අපිට මේ මහාන ජීවිතේ ගෙනියන්න බෑ. ඒකට වැදගත්ම වෙන දේ තමයි අසුබේ. දකින්න හැම දෙයකම අසුබේ. විශේෂයෙන් ශරීරයේ අසුබ භාවය අපිට දකින්න පුළුවන් නම් එතන අපේ ශරීරය ගැන අපි අසුබ ස්වභාවය දැකලා තියෙනවා කියන්නකෝ. කෙස්ලොම් නියපොතු සම්මස්නහරයට මිදුළු වකුගඩු හදවත අක්මාව මේ වගේ ඇත්ත ස්වභාවය අපි දැකලා තියෙනවා කියලා හිතන්නකෝ. ඒතර මේ දේවල් ටිකම තමයි වෙන කෙනෙක්ගේ ශරීරයේ තියෙන්නේ. වෙනසක් නැහැ. අපේ ශරීරයේ ගඳ ගහන්නේ යම්සේද තව කෙනෙක්ගේ ශරීරයත් එලෙසම ගඳ ගහයි. අපේ මුත්‍රා අසුචි යම්සේ ගඳයිද අනිත් අයගේ මුත්‍රා අසුචිත් එලෙසම ගඳයි. අපේ ශරීරයේ කොච්චරම් අපිට පිළිකුල්ද වෙන කෙනෙක්ගේ ශරීරයත් ඒ තරම්ම පිළිකුල්. ඉතින් ඒ වගේ මේ අසුබය ගැන සිහි කරන්න ඕනේ. දැන් අර එක කතාවක් තියෙනවා මේ තායිලන්තේ වැඩ හිටිය ස්වාමීන් වහන්සේ නමක් අචංචා ස්වාමීන් වහන්සේ කියලා. උන්වහන්සේගේ මේ එක පොතක තියෙනවා හරි ලස්සන කතාවක්. එක්තරා තරුණ පුතෙක් කෙනා උන්වහන්සේ ළඟ ටික කාලයක් භාවනා කරන්න. ඉතින් භාවනා කරගෙන ඉන්නකොට මේ තරුණ දරුවට මේ තරුණ පුතාට තමුන්ගේ පෙම්වතියව මතක් වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ ළඟට ගිහිල්ලා කියනවා ස්වාමීනි මට භාවනා කරන්න බෑ. මට මගේ තරුණ මගේ පෙම්වතිය මතක් වෙනවා. මට යන්න හිතෙනවා. ඊට පස්සේ අර ස්වාමීන් වහන්සේ කියනවා එහෙනම් දරුවා ඔබ ගිහිල්ලා දැන් භාවනා කරන්න බෑනේ මෙයාට. ඔබ ගිහිල්ලා ඔබේ පෙම්වතියගේ අසෝචි ටිකක් ඉල්ලන් එන්න. ඔබට පෙම්වතියව මතක් වෙන වෙලාවට අර අසෝචි ටික කුප්පියක දාගෙන තියාගෙන පෙම්වතිය මතක් වෙන වෙලාවට කුප්පිය ඇරලා නහය ගාවට කිට්ටු කරලා පැත්තකින් තියන්න. එතකොට ආයෙ පෙම්වතිය මතක් වෙන්නේ නැති වෙයි කිව්වා. මොකක් කියනද කිව්වේ? මේ කිව්වේ අසුබේ ගැන. අසුබ භාවනාව වඩන්න කියලා මේ කිව්වේ. ඒ නිසා පින්වත්නි අපි හැමෝගෙම ජීවිත සුබ නැහැ අසුබයි. ඒක දකින්නට කියන අසුබ සංඥාව කියලා. ඒක ජීවිතයකට අවශ්‍යයි. මේ වෙලාවේ මේ අසුබේ වඩාගෙන සිටීම තරම් තවත් ප්‍රයෝජනවත් දෙයක් නැහැ. මේ ශාරීරික අසුබේ දැක ජීවත් වෙන්න. දැන් මේ දවස්වල දැන් හැමෝටම විවේකයක් හම්බෙලා තියෙනවනේ. ඔච්චර කාල අය කියන්නේ මොකද්ද අපිට? ඇයි සිල් ගන්න නැත්තේ? ඇයි බණ අහන්නේ නැත්තේ? ඇයි භාවනා කරන්නේ නැත්තේ? අනේ අපේ හාමුදුරුවනේ අපිට ඕවට වෙලාවක් නැහැ. එහෙම තමයි කියන්නේ. දැන් ඔන්න විවේකී හම්බෙලා. දැන් කවද්ද ආයෙ වැඩට යන්න වෙන්නේ කියලා අවිනිශ්චිතයි. කවද්ද ආයෙ පාරට බහින්න වෙන්නේ කියලා අවිනිශ්චිතයි. දැන් මොනවාර ඔක්කොම තියෙනවා. නිදහස් ජීවිතේ ඕන තැන දැන් ගෙවල් දොරවල් වල හොඳට නිදහස තියෙන කවුරුවක්වත් එන්නේ නැහැ වටේ පිටේ. අර වටේ පිටේ කට්ටිය එනවා නම් එළියෙන් බෝඩ් එකක් ගැව්වා නම් හරි මේ නිරෝධායනය වන නිවසක කියලා.
කවුරුත් එන්නේ නැහැ එතකොට මේ ගෙදරට වෙලා ඉඳගෙන හොඳට මේ දේවල් ටික පුරුදු කරගන්න මේ තරම් තවත් හොඳ විවේකයක් කාලයක් ලැබෙයි කියලා මම නම් හිතන්නේ නැහැ. ඒ නිසා නිකන් කාලේ වැය කරලා විනාශ කරලා දාන්න එපා මේ දවස් ටික ප්‍රයෝජනවත් දෙයකට මේ කාලය යොමු කරන්න. විශේෂයෙන් බණක් දහමක් අහපු අපේ වැඩසටහන් වලට එන අපේ භාවනා වැඩසටහන් වලට එන අම්මලා තාත්තලා අපේ තරුණ අය දන්නවා භාවනා කරන්න. ඒ නිසා මේ කාලය ඇතුළත ටික ටික හරි භාවනාව ජීවිතයකට පුරුදු කරගන්න. ඒක තමයි අපේ ජීවිතේට වටිනාම දේ බවට පත් වෙන මේ කාලේ ඊ타ත්ම මේ කාලෙන් ප්‍රයෝජනයක් ගන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා මේවා ආය කියව ආය සිහි කරන්න ඒකින් පුදුමාකාර පිහිටක් යහපතක් අපිට ලැබෙනවා. මේවා එක පැත්තකට අපේ ජීවිතේට අවබෝධයක් ඇති වෙනවා වගේම ඒ අවබෝධයෙන් අපිට පිහිටක් ආරක්ෂාවක් බවට පත් වෙන බුදුරජාණන් වහන්සේ ධර්මයේ කියන්නේ එහෙම එකක්. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. බුදුරජාණන් වහන්සේගේ දහමින් ආරක්ෂා කරන්නේ ධර්මයේ හැසිරෙන කෙනා. එහෙම නැත්නම් බේබද්දන්ව පිරිත් කිව්වට ආරක්ෂා වෙන්නේ නැහැ. සල්ලාලයන්ව පිරිත් කිව්වට ආරක්ෂා වෙන්නේ නැහැ. ඒක අපි තේරුම් ගන්න ඕන. මිනිමරුවන්ට පිරිත් කිව්වා කියලා පිරිතෙන් ලැබෙන ආරක්ෂාවක් නැහැ. ඒ නිසා පිරිත තියෙන්නේ පිරිතෙන් ආරක්ෂාව තියෙන්නේ ධර්මයේ හැසිරෙන කෙනාටයි. ධර්මයෙන් තුල නුවණින් විමසන කෙනාටයි. ධර්මානුකූල ජීවිතයක් ගත කරන කෙනාටයි. නිති පන්සිල්, පොය අටසිල් ආදී ආරක්ෂා කරන කෙනාටයි. නිති ධර්ම ශ්‍රවණය කරන කෙනාටයි. නිති සමාධිය වඩන කෙනාටයි. ඒ සියලු දෙනා මේ බය වෙන්න එපා. ඒ සියලු දෙනා මේ මහා ව්‍යසනයෙන් ගැලවෙනවමයි. සසරේ කර්මයක් නැත්තම්. සසරේ මේ විදිහට මැරෙන්න අපිට කර්ම විපාකයක් නැත්තම් මේ විදිහට මිය යන්න අපි සසරේ කරපු මහා ලෝක කර්ම ශක්තියක් මුල්ුන් නැත්තම් අපි ධර්මයේ හැසිරීලා ජීවත් වෙලා තියෙනවා නම් කිසිදු ව්‍යසනයක් නැතුව කිසිදු කරදරයක් හිරිහැරයක් අන්තරාවක් නැතුව අපිට මේ ප්‍රශ්නෙන් ගැලවෙන්න හොඳටම පුළුවන්කම තියෙන තව ධර්මයේ හැසිරෙන්න තව මේ කාලේ බැරි වුණා නම් තව මේ ධර්ම මාර්ගයට එන්න තියෙන එකම පිහිට එච්චරයි. දුම් අල්ලල්ල ඉන්නවා වගේම උණු වතුර බිබී ඉන්නවා වගේම තේ උගුරු තේ දවතර 10ක් 12ක් බොනවා වගේම ධර්මයටත් එන්න භාවනාවට එන්න ධර්ම ශ්‍රවණය කරන්න ඒකමයි තියෙන පිහිට වෙන පිහිටක් නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මොකද්ද ආදීනව සංඥාව කියන්නේ? ආදීනව දකින්න සංඥාව. ඔන්න මේ විදිහට නුවණින් විමසන්නලු බුදුරජාණන් වහන්සේ කියනවා මේ ශරීරේ බොහෝම දුක් තිබෙන බොහෝ ආදීනව තිබෙන දෙයක්. බහූ දුක්ඛෝ අයං කායෝ බහු ආදීනවෝ. මේ කය වනාහි බොහෝ දුක් තිබෙන බොහෝ ආදීනව තිබෙන දෙයක්. ඉතිමස්මින් කාය විවිධා ආබාධා උපජ්ජಂತಿ. මේ ශරීරයේ විවිධාකාර රෝගාබාධය උපදිනවා. මොනවද ඒ කවර රෝගයන්ද? චක්කු රෝගෝ, සෝත රෝගෝ, ගහන රෝගෝ, ජීවා රෝගෝ, කාය රෝගෝ, සීස රෝගෝ, කන්න රෝගෝ, මුඛ රෝගෝ, දන්ත රෝගෝ. බලන්න ඇස් රෝග, කන් රෝග, නාසයේ රෝග, දිවේ රෝග, කයේ රෝග, හිසේ රෝග ඇති වෙනවා. පිටිකනේ රෝග, මුඛ රෝග, දත් රෝග ඇති වෙනවා. ඊළඟට කාසෝ, සාසෝ, පිනාසෝ, ඩහෝ, ජරෝ, කුච්චි රෝගෝ. ඊළඟ බලන්න ක්ෂය රෝගය, ඇතුම රෝගය, පීනස් රෝගය, දාහ රෝග, උණ රෝග. ඊළඟට කියනවා මේ මුච්ඡා පක්ඛන්දිකා, සූලා විසූචිකා, කුට්ටං ගණ්ඩෝ, කිලාසෝ, සෝසෝ, අපමාරෝ කියනවා. කුසේ රෝග,
සිහිමුර්ජා වීමෙන් හැදෙන රෝග, ලේ අතිසාර රෝග, අර්සස් රෝග, කොලරා රෝග, කුෂ්ඨ රෝග, ගඩු රෝග, හමේ රෝග, ශ්වාස රෝග, අපස්මාර රෝග, ඊළඟට කියන දද්දු, කණ්ඩු, කච්චු, රකසා, විතච්චිකා, ලෝහිත, පිත්තම්, මදුමේහෝ, අංසා, පිලකා, බගන්දලා, දද හැදෙනවා මේ ශරීරේ, කඩු වේගන් හැදෙනවා, කැසීමෙන් ගෙඩි හටගත්තු රෝග ඇති වෙනවා, කැසීම් රෝග ඇති වෙනවා, පණු හොරි රෝග ඇති වෙනවා, රත් පිත් රෝග ඇති වෙනවා, දියවැඩියා රෝග ඇති වෙනවා. මේ බලන්න, දියවැඩියා රෝග ඇති වෙනවා, අංශභාග රෝග ඇති වෙනවා, පිළිකා රෝග ඇති වෙනවා, බගන්දරා කියන අසනීප හැදෙනවා. මේ අපිට හැදෙන සියලු රෝගයන් භාග්‍යතුන් වහන්සේ දැකලා මීට අවුරුදු 2500 ගානකට කලින් බලන්න උන්වහන්සේ අපිට මේවා දේශනා කරලා තියෙන අපූර්ව හරිම විස්මිතයි. ඊළඟට උන්වහන්සේ ඊළඟට මේ අසනීප තව හැදෙන්න පුළුවන් ක්‍රම ටික ඔක්කොම එකතු කරනවා. බලන්න, පිත්ත සමුට්ඨාන ආබාධා, පිටින් හට ගන්න අසනීප, සෙම්ම සමුට්ඨාන ආබාධා, සෙමෙන් හට ගන්න අසනීප, වාත සමුට්ඨාන ආබාධා, වාතයෙන් හට ගන්න අසනීප. දැන් බලන්න කොරෝනා කියන්නේ මොකද්ද? කොරෝනා කියන්නේ වාතයෙන් කෙලින්ම වාතයෙන් තුලින් අපිට ඇති වෙනවා. සෙම තුලින් මේක අපේ ශරීරය තුළ ඇතුල් වෙනවා. බලන්න මේ භාග්‍යතුන් වහන්සේ දැක්ක හැටි. සන්නිපාතික ආබාධා, තුන්දොස් කිපීමෙන් ඇතිවන අසනීප, උතු පරිණාමජා ආබාධා, ඍතු විපර්යාස වලින් හට ගන්න අසනීප, විසම පරිහාරජා ආබාධා, ශරීරයේ වැරදි ලෙස පරිහරණය කිරීමෙන් ඇතිවන අසනීප, ඕපක්‍රමික ආබාධා, උපක්‍රමයෙන් ඇතිවන අසනීප, කම්ම විපාකජා ආබාධා, කර්ම විපාක නිසා හැදෙන අසනීප, සීතං උන්නං jigacchā pipāsā උච්චාරෝ පස්සාවෝති, සීතල, උෂ්ණේ, රස්නේ, කුසගින්න, පිපාසෙ, මල පහ කිරීම, මුත්‍රා කිරීම පවා අසනීප හැටියට තමයි භාග්‍යතුන් වහන්සේ දැකලා තියෙන්නේ. මේ ඔක්කොම මොනවද? මේ ශරීරයේ ආදීනව නෙවෙයිද? ආදීනව. දැන් බලන්න මේ අපිට මේ මහා අනතුරකට මුහුණ පාන සිද්ධ වෙලා තියෙන මොකක්ද? මේ කයේම ආදීනව හින්දා. වෙන දෙයක් හින්දා නෙවෙයි. මේ ශරීරයේම ආදීනව තමයි අපිට දැන් මේ ප්‍රකට වෙන්නේ. අපේ වසඟේ පවත්තලා අපිට ඕන විදිහට පවත්වන්න බෑ. මේ ශරීරයේ ආස්වාදයක් තියෙනවා, ආදීනවෙකුත් තියෙනවා. ඒ නිසා ඒක අපි හොඳට තේරුම් අරගෙන අපේ ජීවිත අපි ගත කර ගන්න ඕන. එතකොට මේ ආදීනවේ හැමතිස්සෙම දකින්න හිතන්න. ඉතින් මේ වගේ ගැටලු ප්‍රශ්න වෙලත් අපිට තවත් ජීවිතය ගැන තේරෙන්නේ නැත්තම්, තවත් අපිට අපේ ජීවිතය ගැන අවබෝධයක් ඇති කරගන්න බැයි නම් මම හිතනවා ඒක අවාසනාවම තමයි. මේ වෙලාවෙවත් අපිට අපේ වැරදි අඩුපාඩු හදාගන්න බැයි නම්, මේ වෙලාවෙවත් අපි මැරෙනවා කියලා අපිට හිතන්න බැයි නම්, මේ වෙලාවෙවත් දැන් බලන්න අන්තිමට මිනිස්සු සතුර විනාශ කරන්න කියලා හැදුවේ මොනවද කියලා? විවිධාකාර ගුවන් යාන හැදුවා. ඊට පස්සේ මිසයිල් හැදුවා. ඊට පස්සේ මල්ටි බැරල් හැදුවා. බිම්බෝම්බ හැදුවා. කාලතුවක්කු හැදුවා. මේ පැත්තෙන් බලවත් රටකට මිසයිලයක් තියලා තියෙනවා. එහෙන් මිසයිලයක් ගහුවොත් මේන් මිසයිලයක් ගහන්න. ඒ තත්ත්වෙට ලෝකේ අවියායුධ හදා මිනිස්සු ආරක්ෂාව හෙව්වා. දැන් අන්තිමට ජීවිතය ආරක්ෂා කරගන්න පුළුවන් ද මිසයිල වලින්, අවියායුධ වලින්, කඩු කිනිසි වලින්? බෑ. අන්තිමට ජීවිතය රැකගන්න අවශ්‍ය වුණේ මොකද්ද? නහය වහගන්න මාස්ක් එක විතරයි. මාස්ක් එක නැතුව මල්ටි බැරල් ගැහුවත් වැඩක් නැහැ කොරෝනාට. අන්තිමට ජීවිතය රැකගන්න ඕන උනේ මොකද්ද? මල්ටි බැරල් බිම්බෝම්බ හදපු, ක්ලේමෝ බෝම්බ හදපු ලෝකෙට, මිසයිල හදපු ලෝකෙට අන්තිමටම
ජීවිත අනතුරෙන් ගැලවෙන්න උපකාරී වුණේ සබන් කෑල්ලක්. සබන් කෑල්ල නැත්තම් ජීවිතේ ඉවරයි. අන්තිමට මිනිස්සු කඩවල් ගානේ ගියේ මොනවා හොයාගෙනද? මහා ලොකු අවිහායුධ තියෙනවා. අන්තිමට කඩවල් ගානේ දිව්වේ සැනිටයිසර් හොයාගෙන විස බීජ හරණය කරන්න. කඩවල් ගානේ පොර කෑවේ මොකටද? පෙරුම් කයයන් කෑල්ලක් ගන්න. කඩවල් ගානේ පොර කෑවේ මොකටද? කොත්තුමල්ලි ටිකක් ගන්න. ඔන්න ජීවිතේ වැටිච්ච තැන අපි හොයපු දේවලුයි, අපි හොයාගත්තු දේවලුයි, අපි හදපු දේවලුයි දැන් නිකන් ගබඩා ඇතුලේ පුස් කනවා. අහසින් ගියපු ගුවන් යාන මුළු පැය 24ම එහාට මෙහාට දුවපු ගුවන් යාන අද එයාපෝට් වල ප්‍රයිවට් බස් අර අපේ බස් ස්ටෑන්ඩ් වල ගහලා තියෙනවා වගේ පොලිමට ගහලා යන්නත් බෑ එන්නත් බෑ සෙනගත් නෑ කවුරුත් නෑ යකඩ ගොඩවල් පිටින් අද එයාපෝට් වල නවත්තලා ඉරිනවා මෙලෝ දෙයක් කරන්න බෑ. අපේ ජීවිතේ වැටිච්ච තැන තවත් ඔබට ජීවිතය ගැන දකින්න දෙයක් ඕනද? තවත් ඔබට ජීවිතය ගැන දකින්න මේ තරම් දේවල් දැකලත් මේ තරම් දේවල් වෙලත් තවත් ජීවිතය ගැන දකින්න ඕන මොනවද? ජීවිතේ අනිත්‍ය, ජීවිතේ දුක, ජීවිතේ අනාත්ම, ජීවිතේ ආදීනව මේට වඩා ප්‍රකට වෙච්ච තවත් කාලයක් තිබේද? තවත් කාලයක් නැත. ඒ නිසා මේ අවබෝධ ජීවිතේ පුරුදු කරන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය ආදීනව සංඥාව හොඳ විස්තර වශයෙන් ඉගෙන ගන්න. මේ ලෙඩ දුක් මේවා ටික හොඳට ඉගෙනගෙන තියාගන්න. ආයය ගිනිමානන්ද සූත්‍රය කියවලා ලියාගෙන මේ එකින් එක අර්ථය ලියාගෙන මතක තියාගන්න. දැන් බලන්න මෙතන දැන් සමහරු කියනෝනේ අපිට කර්ම විපාක නිසා හැම අසනීපයක්ම හැදෙනවා කියලා. මේ බලන්න කර්ම විපාක හින්දා හැම අසනීපයක්ම හැදෙන්නේ. කොරෝනා ආවේ කර්ම විපාකයක් හින්දාද? මොන පිස්සුද මේ බලන්න බුදුරජාණන් එහෙම කියලා නැහැ. සියලු දේ කර්මයෙන් හින්දා වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ කියන්නේ මේ බලන්න උන්වහන්සේම කියනවා. වාත සමුට්ඨාන, පිත්ත සමුට්ඨාන, සෙම්ම සමුට්ඨාන, වාත සමුට්ඨාන, සන්නිපාතික, උතුපරිණාමජ, විසම පරිහාරජ, ඕපක්කමික අන්තිමට කියන්නේ කම්ම විපාකජා කියලා. පැහැදිලිද? සෙම කුපිත වෙලා අසනීප හැදෙනවා, පිත්ත කුපිත වෙලා අසනීප හැදෙනවා, වාතයෙන් හැදෙන අසනීප තියෙනවා, ඍතු විපර්යාස නිසා හැදෙනවා. ඊට පස්සේ ශරීරයේ විසම විදිහට අනවශ්‍ය විදිහට පරිහරණය කරන්න ගිහලා අසනීප හැදෙනවා. ඉතින් මේ විදි කර්ම විපාක නිසා අසනීප හැදෙනවා. විවිධ උපක්‍රම වලිනුත් අසනීප හැදෙනවා. ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ හැමදේම කර්මය නිසා වෙනවා කියලා හිතන්න එපා. ඒක බුදු සමය පිළිගන්නේ. සියලු දේ කර්මයෙන් හින්දා වෙනවා කියන එක බුදු සමය පිළිගන්නේ. සියලු දේ කර්මයෙන් හින්දා වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළලත් නැහැ. ඒ නිසා මේ හැදෙන දේවල් දැන් කොරෝනා මේ කර්ම දැන් සමහරු කියන අපේ ධර්මයේ අපේ කර්මයෙන් නැති ආඳුරනේ අපිට මේවා මේ කර්මයක් තියෙනවා නම් අපි මැරේ. එහෙම වෙන්නේ නැහැ. කර්මෙන් හින්දා කොරෝනා හැදෙන්නේ නැහැ. කර්මේ කොරෝනා හැදෙනවා නම් සෙම කුපිත වීමෙන් අපි වාතය නිරාවරණය වෙන්න ගියේ තනින් තන පොරකක අපි සත්තු වගේ මේ දවස්වල හාලුයි පොළුයි හොයන්න ගියේ කොරෝනා හැදෙන්න පුළුවන්. කර්ම විපාක නෙමෙයි. පැහැදිලිද? ඒක අපි හොඳට තේරුම් අරන් ජීවත් වෙන්න. අපි හිතන් ඉන්න බණ නෙමෙයි බුදුහාමුදුරුවෝ කියපු බණ. ඒක අපි චුට්ටක් තේරුම් ගන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඊළඟ සංඥාව තමයි පහාන සංඥා. ප්‍රහාණය කිරීම. මොනවාද ප්‍රහාණය කරන්න තියෙන්නේ? ඉදානන්ද බික්ඛු උප්පන්නං කාම විතක්කං නාදිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභවං ගමේති. උන්වහන්සේ කියනවා මහණෙනි මේ විදිහට සිහි කරන්න ඕනේ. කොහොමද?
අපේ උපදින කාම විතරක තියෙනවා. අපිට ඇතිවන කාම විතරක තියෙනවා. ඒ ඇතිවන කාම විතරක ඉවසන්න එපාලු. අත්හරින්නලු. දුරු කරන්නලු. නැති කරන්නලු. අභාවයටම නැත්තටම නැති කරලා දාන්නලු. ඔන්න බලන්න. ඒතකොට කාම විතරක එනකොට ඒවා මනසේ පවත්වන්න එපා. දැන් ඒ වගේ නේද ගොඩාක් ප්‍රශ්න වෙලා තියෙන්නේ. දැන් බලන්න. දැන් ඔන්න විවාහ වෙච්ච දෙපළක් ඉන්නවා කියලා කියන්නකෝ. එතකොට විවාහ වෙච්ච දෙපළ අතර විවිධ ආසාවන් මේ දෙන්නට තියෙන්න පුළුවන්. ඒ තියෙන ආසාවන් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සමයි. ඒක ගිහි කෙනෙකුට කමක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. පොය දවසට හැබැයි බ්‍රහ්මචාරීව ඉන්න කිව්වා. එතකොට තමුන්ගේ බිරිඳකින් ස්වාමියාගෙන් සතුටු වෙලා ජීවත් වීම බුදුරජාණන් තහනම් කළේ නේ ගිහි කෙනෙකුට. පැවිද්දෙක් නමුත් බ්‍රහ්මචර්යාව ආරක්ෂා කරන්න ඕනේ. පැවිද්දෙකුට මේ බ්‍රහ්මචර්යාව ඉක්මවා යන්න බෑ. ඒක පැවිද්දෙක්ගේ සීලයකට පැවිද්දාගේ සීලයට බරපතල හානියක්. පළවෙනි පරාජිකාව කාම විතරක ඉවසලා ඒ තුලින් මෛතුන ධර්මයේ සේවනය කරන්න ගියොත් කාම සේවනය කරන්න ගියොත් ඒක පැවිද්දෙකුගේ සීලයට තියෙන බරපතලම ප්‍රශ්නේ. එතනින් පස්සේ යාගේ පැවිද්ද නැති වෙනවා. උපසම්පදාව නැති වෙනවා. නිකන් සිවුරක් පොරවගෙන ඉන්න මිනිස්සෙක් විතරයි සීල කඩාගත්තොත්. ඉතින් ඒ නිසා කාම විතරක ඉවසීම විවාහ ජීවිතයකට උනත් ගොඩාක් වැදගත්. අද අපිට පේනවනේ ගොඩාක් වෙලාවට අනාචාරයේ හැසිරෙන මහත්තුරු, අනාචාරයේ හැසිරෙන නෝනලා, තමුන්ගේ බිරිඳගෙන් සතුටු වෙන්නේ නැති මහත්තුරු, මහත්යගෙන් සතුටු වෙන්නේ නැති නෝනලා අද සමාජයේ සාමාන්‍ය දෙයක් බවට පත් වෙලානේ. මොකක් හින්දාද මේ නැගෙන කාම විතරක ඉවසන එක, කාම විතරක දුරු කරන්නේ නැති එක, නැති කරන්නේ නැති එක. ඒ නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම. මේ බලන්න එතකොට මේවා මේ මහා ලොකු දහම් කරුණු නෙවෙයි, ගැඹුරු දහම් කරුණු නෙවෙයි. මේවා අපේ ජීවිතවලටම එදිනෙදා අවශ්‍ය වෙන දේවල්. සාමාන්‍ය සමාජයේ ඉන්නකොට අපේ හිතේ කාමයේ ඇවිස්සෙන, රාගයේ ඇවිස්සෙන රූප වුණ තරම් අපිට සමාජය ඇසුරු කරන්න ලැබෙනවා. එතකොට දහම දන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාට පුළුවන් වෙන්න ඕනේ මම විවාහ වෙච්ච මහත්තයෙක්, මම තාත්තා කෙනෙක්, මේ කාම විතරකේ ඉවසන එක මට ගැලපෙන්නේ නැහැ. ඒ නිසා මේ රාගෙමත් අරමුණු පස්සේ තව දුරටත් යන එක මට ගැලපෙන්නේ නැහැ. මගේ පිය පදවියට හොඳ නැහැ. මගේ ස්වාමියා කියන මගේ තනතුරට ගෙදර හොඳ නැහැ. නෝනා කෙනෙක් නම් අම්මා කියන නමට හොඳ නැහැ. ඒ නිසා මේ කාම විතරක මේ රාගෙමත් අදහස මෙතනින් දුරු කරගන්න ඕනේ කියලා ඒක අතහරින්න ඕනේ. බලන්න විවාහ ජීවිතේ රැකුන්නේ නැද්ද කියලා? රැකුණා. පෞල් ජීවිතේ රැකුන්නේ නැද්ද කියලා? රැකුණා. ඊළඟට කියනවා ව්‍යාපාද විතරක, උපන්නා වූ ව්‍යාපාද විතරක තියෙනවා. ඒ කියන්නේ ද්වේෂ සහගත විතරක. ඒවා නාදි වාසේති ඉවසන්නේ, පජහති අත්තරිනවා, විනෝදේති දුරු කරනවා, බ්‍යන්ති කරෝති නැති කරනවා, අනභවං ගමේති නැත්තටම නැති කරලා දානවා. එනම් ද්වේෂ සහගත අරමුණුත් ඉවසන්න එපා. ද්වේෂ සහගත අරමුණු වලත් ආයෙ යන්න එපා. ප්‍රශ්නයක්. අපිට ඕන තරම් සමාජ ජීවත් වෙනකොට මේ දැඩි ද්වේෂය, තරහව ඇති වෙන ගැටලු ඇති වෙනවා. යන්න එපා. හුඟා ප්‍රශ්න ඉවසලා විසඳ ගන්න පුළුවන්. ඉවසන්න බැරි වෙලාවක් එන්නත් පුළුවන්. ඒත් ඉවසන්න. සිද්ධ වෙන්න පුළුවන් ලොකු ගැටලුවක්, සිද්ධ වෙන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක් අපිට ඉවසලා විසඳ ගන්න පුළුවන්. මේක නෝන්ජල්කම නෙමෙයි. ඒක ගහන්න බයින්න බැරිකම කියලා හිතන්නත් එපා. ඒක ඉවසීම. පාරක් ගහනවට වඩා ඉවසීම කියන එක ප්‍රබලයි. ඉවසීම කියන එක වටිනවා. ඒ නිසා
නැගෙන ව්‍යාපාද විතර්ක පුළුවන් තරම් ඉවසගෙන සමහරලාවට මෝඩයෝ සමාජයේ කෑ ගහන්න පුළුවන්. මෝඩ මිනිස්සු තමුන්ගේ බලපුලුවන්කාරකම් පෙන්වන්න කෑ ගහන්න පුළුවන්. අපිටත් බලපුලුවන්කාරකම් තියනවා වෙන්නත් පුළුවන්. අපිටත් ගැහුවොත් ගහන්න පුළුවන්. බැන්නොත් බයින්න පුළුවන්. ඒත් ගහනවට වඩා බයින්නවට වඩා හොඳම දේ ඉවසන එක. ඉවසීම තරම් වටින තවත් ආයුධයක් නැහැ. දේශය නැගෙනකොට ඉවසන්න. බුදුරජාණන් ඉවසන හැටි ඕන තරම් දේශනා කළා තියෙනවනේ. අර කියන්නේ කෙනෙක් ඉඳගෙන ඔබේ අතපය කපන්න පුළුවන් කියනවා. කියතකින් කකචූපම සූත්‍රයේ. අතපය කියතකින් තමුන්ගේ අතපය කියතකින් කපනවා කියලා හිතන්න කියනවා. ඒ වෙලාවටත් පුළුවන් නම් කෙනෙකුට අතපය කියතෙන් කපන මිනිහට මෛත්‍රී කරන්න. ආන්නේ කෙනා කියනවා බුදුරජාණන් වහන්සේ මගේ ශ්‍රාවකයා. ඒ නිසා පින්වත්නි අපි එතනට එන්න ඕනේ. එතනට අපි ආවොත් තමයි ඒක අපේ ජීවිතයට වැදගත් වටිනා දෙයක් බවට පත් වෙන්නේ. ඊළඟට විහිංසා විතර්ක අනුන්ට හිංසා පීඩා කිරීම ගැන සිහිකිරීම. අනුන්ට හිංසා පීඩා කිරීම ගැන සිහිකිරීමත් අපේ ජීවිතයට ගැලපෙන දෙයක් නෙවෙයි. ඒකත් අපි අපේ ජීවිතෙන් බැහැර කළ යුතුයි. එතකොට අපේ අනුන්ට හිංසා පීඩා කිරීමේ සිතුවිලි මනසින් බැහැර කරන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ කියනවා ඒ පහාන සංඥාව මේ විදිහට සිහි කරන එක පහාන සංඥාව. ඊළඟට කියනවා විරාග සංඥාව. විරාග සංඥාව කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ විදිහට විරාග සංඥාව කියලා කියන්නේ ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝවා රුක්ඛමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉතිපටි සංචික්කති. එයා නිදහසේ ඉඳගෙන මේ විදිහට නුවණින් මෙනෙහි කරනවා. කොහොමද නුවණින් මෙනෙහි කරන්නේ? ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංකාර සමතෝ සම්බෝ පදිපටි නිස්සග්ගෝ තන්නක්කයෝ විරාගෝ නිබ්බානන්ති. මේ විදිහට පින්නත් සිහි කරන්නේ දැන් මේක සම්පූර්ණයෙන්ම ධර්ම මාර්ගයේ තුල දියුණු වෙච්ච සාමාන්‍යයෙන් අරහත්ත්වයටපත් වෙච්ච කෙනෙක්, ඒ කියන්නේ අනාගාමී ඵලයේ ඉඳගෙන අරහත්ත්වයටපත් වෙනකොට නුවණින් මෙනෙහි කරන වැඩපිළිවෙල මේ නිවන් අවබෝධ කර ගැනීම පිණිස අරහත් ඵල සමාපත්තියට සමවැදීම පිණිස මේ විදිහට තමයි සිහි කරන්නේ. ඒතං සන්තං මේමයි සාන්ත, ඒතං පනීත මේමයි ප්‍රණීත. මොකද්ද සාන්ත මොකද්ද ප්‍රණීත? යදිදං සබ්බ සංකාර සමතෝ සියලු සංස්කාරයන් සංසිඳිලා ගියපු සම්බෝ පදිපටි නිස්සග්ගෝ කෙලෙස් සහිත කර්ම සියල්ල දුරු වෙලා ගියපු කෙලෙස් සහිත කර්ම සියල්ල දුරු වෙලා ගියපු තණ්හාව ඡේ වෙලා ගියපු විරාගී වූ අමා මහ නිවනමයි සාන්ත, අමා මහ නිවනමයි ප්‍රණීත කියලා එයා සිහි කරනවා. ඒකට කියනවා විරාග සංඥාව කියලා. එතකොට මේක මනස දියුණු කරගත්තු අනාගාමී ඵලයටපත් වෙච්ච උත්තමී අරහත් ඵලයට සමවදිනකොට සමවදින්නේ මෙන්න මේ විදිහට නුවණින් විමසලා. ඒතර මේ සංඥාවන් තමුන් තුළ කෙනෙක් දියුණු කරගන්න කෙනෙක් මෙන්න මේ වගේ විරාග සංඥාව පුරුදු කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට බලන්න ඊළඟට කියන්නේ නිරෝධ සංඥාව. විරාගයේ සංඥාව කියන්නේ නොඇලීමේ සංඥාව. විරාගී වූ සංඥාව. නිරෝධ සංඥාව කියලා කියන්නේ ඇල්ම නිරුද්ධ වී ගියපු, දුක නිරුද්ධ වී ගියපු සංඥාව. මෙයත් රහතන් වහන්සේ නමක් බවට පත් වෙන්න
නුවණින් විමසන ආකාරය. එතන පැහැදිලි කරනවා ශ්‍රාවකයා අරණ්‍යකට හෝ නිදහස් තැනකට ගිහිලා මේ විදිහ නුවණින් විමසනවා කොහොමද? මේකමයි ශාන්ත, මේකමයි ප්‍රණීත. මොකද්ද ශාන්ත, මොකද්ද ප්‍රණීත? සියලු සංස්කාර ධර්මයන් සංසිඳිලා ගියපු, කෙලෙස් සහිත කර්මයන් දුරු වෙලා ගියපු, තණ්හාව ෂය වෙලා ගියපු, දුක නිරුද්ධ වී ගියපු අමා මහ නිවනමයි ශාන්ත, අමා මහ නිවනමයි ප්‍රණීත කියලා සිහි කරනවා. එනම් වෙන දේවල් ශාන්තයි ප්‍රණීතයි කියා හොයපු ලෝකේ වෙන දේවල් ශාන්තයි ප්‍රණීතයි කියා දැක හිටපු අපි මේ විදිහට මොකද්ද ශාන්ත මොකද්ද ප්‍රණීත කියලා හිතන්න ඕනේ. හටගත්තු සියලු සංස්කාර ධර්ම හැමදේම සංස්කාර ධර්ම. සංස්කාර ධර්ම සියල්ල සංසිඳිලා ගියපු කෙලෙස් සහිත කර්ම මුකුත් නැති දුර වෙලා ගියපු හිතේ තියෙන තණ්හාව නැත්තටම නැති වෙලා ගියපු දුක නිරුද්ධ වෙලා ගියපු නිවනමයි ශාන්ත නිවනමයි ප්‍රණීත කියලා සිහි කරන්න වෙනවනේ අපිට. දැන් අපිට පේනවනේ අපි ඉපදිලා අපි මේ විඳින කරුමේ නේද? ඉපදිලා අපි හිතාගෙන හිටියේ මේ සසරේ යන එක තමයි මාර සැප කියලානේ නේද? මේ සසරේ ඉපදි යන එකනේ මාර පන් කියලා හිතන් හිටියා අපි. අන්තිමට මොකෝ අපිට වෙලා තියෙන්නේ? ඉපදීම කියන එක කොච්චර වේදනා සහගතද? ඉපදීම කියන එක කොච්චර අනුතුරුදායකද? ඉපදීම කියන එක කොච්චර බැරෑරුම්ද කියලා අපිට දැන් හොඳ ආකාරවම දැන් තේරෙන යුගයේ දැන් වෙනදටත් වඩා මේ බණට කියපු ඔක්කොම දැන් ඔප්පු වෙන කාලෙ මේ. අපි මෙච්චර කල් බණට කියපුවා දැන් අස්පනා අපිට ඔප්පු වෙන කාලේ. පැහැදිලිද? තම තමුන් රැස් කරපුවා තම තමුන්ට විපාක දෙන කාලේ. කී දෙනෙකුට ගැලවෙන්න පුළුවන් මේ දන්නේ. ඒ නිසා පව් කරලා තියෙනවා නම් අකුසල් කරලා තියෙනවා නම් මේ ටිකේ හරි මේ ධර්මයේ විමසගෙන නුවණින් විමසගෙන ඉන්න නිවනමයි ශාන්ත නිවනමයි ප්‍රණීත. ඉපදි සසර යන එක නෙවෙයි ප්‍රණීත. ඉපදි සසර යන එක නෙවෙයි ශාන්ත කියලා හොඳට නුවණින් විමසා ඉන්න. එය තමයි ජීවිතේට තියෙන සුවය. ඉක්මනින්ම මේ සසරෙන් ගැලවෙන්න ජීවිතවල වැඩ කටයුතු කරගන්න. ඊළඟට කියනවා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා. 9 වෙනි සංඥාව. මොකද්ද? සියලු සංස්කාරයන් කෙරෙහි ඊළඟ සබ්බ ලෝකේ අනබිරත සංඥාව. 8 වෙනි සංඥාව. ඒ කියන්නේ සියලු ලෝකයේ පිළිබඳ නොඇලීමේ සංඥාව. සියලු ලෝකයේ කියලා කියන්නේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ ස්කන්ධ ධාතු ආයතන තමයි සියලු ලෝකයේ කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ. පංච උපාදාන ස්කන්ධ, සතර මහා ධාතු, අස කන නාසය දිවකය මනස කියන ආයතන. මේවා කෙරෙහි තිබෙන යම් බැස ගැනීමක් ඇද්ද, බැඳීමක් ඇද්ද, චේතනාත්මක අදිටන් කිරීමක් ඇද්ද, අභ්‍යන්තරව කෙලෙස් පැවිද්වීමක් ඇද්ද, ඒවා දුරු කරමින් නොබැඳෙමින් නොඇලෙමින් ජීවත් වීමට කියනවා සියලු ලොවට නොඇලීමේ සංඥාව කියලා. එහෙනම් මේ ස්කන්ධ ධාතු ආයතන කියන ලෝකෙට තියෙන ඇල්ම දුරු කරමින්, බැස ගැනීම දුරු කරමින්, අභ්‍යන්තරව කෙලෙස් පැවැත්වීම දුරු කරමින් ජීවත් වෙන්න මහන්සි ගන්න. දැන් බලන්න අපේ මුළු ජීවිතේම තිබුණේ මේ ඇස කන නාසය දිව කය මනස මේ ලෝකෙනේ අපේ මනස තිබුණේ සම්පූර්ණම. දැන් ලෝකෙම නැවතුණා. දැන් සමහරුන්ට මේක දරා ගන්න බෑ. දැන් මේ කොරෝනා ප්‍රශ්න ඉවර වෙනකොට ඊළඟට සමාජලාවට මේ මානසික ලෙඩ බෝ වෙන්න පටන් ගන්න තව ටිකක් කල් යනකොට. දැන් IDH එකේ බෙඩ්ස් ගාන වැඩි කරනවා වගේ, ඇඳන් ගාන වැඩි කරනවා වගේ තව ටික දවසක් යනකොට අංගොඩ මානසික රෝහලෙත් බෙඩ්ස් ගාන වැඩි කරලා තියන්න වෙයි. මේ මාස දෙක ඉවර වෙනකොට. ඇයි මේ දේ දරා ගන්න බැරි මිනිස්සු ඉන්නවා. ගෙදරට වෙලා වුණත්
ඇතුළටම වෙලා නිකන් ඉන්න එකකින් ලොකෝ මානසික පීඩනයක් බවට පත් වෙච්ච අය ඉන්නවා. ඒ නිසා මේවට මේ හිතේ තියෙන ඇලීම දුරු කර නොගැනීම තමයි මේවට හේතු. ඒ නිසා හිතේ තියෙන ඇලීම දුරු කරගන්න දුරු කරගෙන ජීවත් වුණා නම් ඇල්ම අඩු කරගෙන ජීවත් වුණා නම් ඒක තමයි වෙනන්නේ අපේ ජීවිතේට වටින්නේ කියලා අපි තේරුම් ගන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සියලු සංස්කාරයන් පිළිබඳ අනිත්‍ය දැකීමේ සංඥාව. සබ්බ සංකාරේසු අනිච්ච සංඥා කියන්නේ මොකද්ද? උන්වහන්සේ කියන සියලු සංස්කාර වලින් අපි පීඩාවටපත් වෙනවද? ලැජ්ජාවටපත් වෙනවද? පිළිකුලටපත් වෙනවද? ඒක තමයි කියනවා සියලු සංස්කාරයන් පිළිබඳව අනිත්‍ය සංඥාව කියලා කියන්නේ. ඒ කියන්නේ ඒක හරියට නිකන් අර ලස්සන ඇඳුමක් අඳින්න කැමති මේ දරුවෙක්ගේ ඇඟකට අපි මේ මලකුණක් එල්ලුවා කියන්නකෝ. දැන් ඔන්න කුණු වෙච්ච මස් කෑල්ලක් තියෙනවා. ඒ කුණු වෙච්ච මස් කෑල්ල ලස්සනට පිරිසිදුව ඉන්න කැමති මේ තරුණ ළමයාගේ බෙල්ල එල්ලනවා. අපි අර ළමයා මොකද කරන්නේ? ඉක්මනටම අර මේක ගලවලා දාලා විසිකලා එයා ඇඟත් හොදගෙන අතුත් හොදගෙන ඉක්මනට පිරිසුදු වෙනවා. ආන්නේ වගේලු මේ තියෙන මේ සියලු සංස්කාරයන් ගැන හිතන්න තියෙන්නේ. මේ ලෝකේ තියෙන මේ අපිට මේ තියෙන දේවල්, අපිට ලැබිලා තියෙන දේවල්, අපි ලබාගෙන තියෙන දේවල් හරියට අර කුණු මාළු කෑල්ල වගේ. කුණු මාළු කෑල්ල ඇඟේ එල්ලුවා වගේ. ඒ වගේම පීඩාවටපත් වෙනවද, ලැජ්ජාවටපත් වෙනවද, පිළිකුලටපත් වෙනවද? ආන්න ඒක කියනවා සංස්කාරයන් කෙරෙහි අනිත්‍ය විදියට දැකීමේ සංඥාව කියන්නේ. මේ ගිරිමානන්ද සූත්‍රේ මන්තර දෙතකොට මේ ජප කර කර ඉන්න එකක්ද මේ? නෑ, ආය සිහි කරන්න තියෙන එකක්. හොඳට සිහි කරන්න. ඊළඟට ආනාපාන සති. ආනාපාන සතිය භාවනාව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා නිදහස් තැනකට ගිහිල්ලා පළඟක් බැඳගෙන කය ඍජු කරගෙන භාවනා ආරමුණ පිළිබඳව සිහියෙන් වාඩි වෙන්න. අන්න මේ දවස්වල ඔබ වඩනවා නම් ආනාපාන සතිය ටිකක් කියලා දෙන්න. මේකේ ලොකු විස්තරයක් තියෙනවා. ලොකු විස්තරේම කියලා දුන්නාට සමහරුන්ට තේරෙන්නේ නැති වෙයි. භාවනාව ටික ටික පුරුදු කරගෙන යනකොට තමයි මේක එකින් එක තේරෙන්න පටන් ගන්න. ඒ නිසා පළඟක් බැඳගෙන කය ඍජු කරගෙන වාඩි වෙන්න ඕන. ආනාපාන සතිය කරන්නේ එහෙමයි. මේ කොන්ද කෙලින් තියෙන්න ඕන. පුටුවක වාඩි වුණත් කමන්නේ, පළඟක් බැඳගෙන වාඩි වුණත් කමන්නේ, කොන්ද කෙලින් තියෙන්න ඕන. මොකද හුස්ම ගන්න පහසු වෙන්නේ කොන්ද කෙලින් කරගත්තාම. වාඩි වෙලා කරන්න කියලා කර බුදුරජාණන් වහන්සේ කියන එකම භාවනාව ආනාපාන සති භාවනාව. වෙන කිසිම භාවනාවක් උන්වහන්සේ උජුං කායම් පනිදාය කියලා කොන්ද කෙලින් තියාගෙන වාඩි වෙන්න කියලා භාගතුන් වහන්සේ එක භාවනාවකටවත් දේශනා කළා නැහැ. එතකොට ආනාපාන සතිය කරනවා නම් කය ඍජු කරගෙන වාඩි වෙන්න ඕන. වාඩි වෙලා භාවනා අරමුණට හිත පිටව ගන්න ඕන. මොකද්ද භාවනා අරමුණ? ආස්වාස ප්‍රාස්වාස. එතකොට සමහරු ඉන්නවා හයියෙන් හුස්ම ගන්නවා. ඕක නෙමෙයි ආනාපාන සතිය කියන්නේ. හයියෙන් හුස්ම ගන්න එක, හයියෙන් හුස්ම හෙලන එක, ඒක නෙමෙයි ආනාපාන සතිය කියන්නේ. ආනාපාන සතිය කියන්නේ ස්වභාවිකව අපි දන්නවනේ මේ නාස්පුඩු වලින් ඇතුල් වෙලා පෙනහළු පිරෙන හුස්ම රැල්ලක් තියෙනවා. ආන්නේ හුස්ම රැල්ලට අපේ දැස් පියාගෙන මෙන්න මේ නාස්පුඩු දෙක අතර අපේ මනස තියාගන්න ඕනේ. සිහිය තියාගන්න ඕනේ. සිහිය තියාගෙන නිස්කලංකව බලාගෙන ඉන්නවා අපි ඇතුල් වෙන අය පිට වෙන අය. හරියට නිකන් ගේට්ටුවේ මුරකාරයෙක් වගේ. මුරකාරය ඇතුල් වෙන අය පිට වෙන අය බලනවනේ. ඒ වගේ එයා ගේට්ටුවෙන් එළියට යන්නෙත් නැහැ, ඇතුළට එන්නෙත් නැහැ. ගේට්ටුවේ ඉඳන් බලන් ඉන්නවා. ඒ වගේ අපි මෙතන නාස්පුඩු දෙක අතර සිහිය තියාගෙන නාසයෙන් ඇතුල් වෙනකොට ආස්වාස රැල්ල ආස්වාසයක් කියලා සිහි කරනවා. ආපහු පිට වෙනකොට ප්‍රාස්වාසයක් කියලා සිහි කරනවා. ওই විදිහට අපි
ආස්වාද ප්‍රාස්වාස අරමුණ දිහා අරමුණින් විතරක් සියලු බාහිර විතර්ක අතහැරලා දැස් පියාගත්තොත් මේකට පහසුයි බාහිර විතර්කෙන්නේ නැහැ එතකොට ඒ නිසා දැස් පියාගන්න එක තමයි හොඳ. දැස් පියාගෙන මේ හුස්ම රැල්ල දිහා බලාගෙන ඉන්නවා. මෙහෙම සිහියෙන් හුස්ම ගන්නකොට සිහියෙන් හුස්ම හෙලනකොට ආස්වාද ප්‍රාස්වාස දිගටම කරගෙන යනවා. දිගටම කරගෙන යනකොට ඔබේ හුස්ම රැල්ල තුල ඔබේ මනස හොඳට තැම්පත් වෙනවා. බාහිර විතර්ක වලින් අයින් වෙනකොට මේ හුස්ම රැල්ල හොඳට තේරෙන්න පටන් ගන්නවා. හරියට නිකන් ලොකු වතුර බටයක් ඇතුලෙන් වතුර යනවා වගේ ලොකු බටයකින් වතුර එනවා වගේ මේ නාස්පුඩු වලින් හුස්ම ඇතුල් වෙනවා පිට වෙනවා තමුන්ට දැනෙන්න පටන් ගන්නවා. ආස්වාද ප්‍රාස්වාස අරමුණේම හිත ගෙනියන්න ඕන හැබැයි. එතකොට ටික වෙලාවක් යනකොට අපිට තේරෙන්න පටන් ගන්නවා හුස්ම රැල්ලේ දිග කෙටි බවක්. දැන් අපි දන්නවා දැන් ඔය ජීව විද්‍යාවේ වුණත් වෛද්‍ය විද්‍යාවේ වුණත් උගන්වනවා මේ පෙනහළුවට ඇතුල් වෙද්දී කෙටි හුස්ම රැලි තියෙනවා. දීර්ඝ හුස්ම රැලි තියෙනවා. ඒ කියන්නේ ඇතුළට එන හුස්ම රැල්ලේ ධාරිතාවයක් තියෙනවා. වැඩි ධාරිතාවයෙන් යුක්ත ඒවා තමයි මේ දිග හුස්ම රැලි කියලා කියන්නේ. අඩු ධාරිතාවයෙන් යුක්ත ඒවා තමයි කෙටි මේ ආස්වාස කියලා කියන්නේ. පිට වෙනකොටත් එහෙමයි. කෙටි ආස්වාසත් පිට වෙනවා. පොඩි ධාරිතාවයෙන් යුක්තව හුස්ම පිට වෙනවා. ලොකු හුස්ම රැලිත් පිට වෙනවා. දීර්ඝ ධාරිතාවයෙන් යුක්ත හුස්මත් පිට වෙනවා. එතකොට දිග කෙටි බවක් තේරෙන්න පටන් ගන්න. දිග කෙටි බව තේරුම් අරගෙන ආස්වාද ප්‍රාස්වාස කියන අරමුණේම හිත පිහිටවගෙන ආස්වාද ප්‍රාස්වාස කරනවා. ඊළඟට මේ විදිහට හොඳට නුවණින් විමසනකොට ආස්වාස ප්‍රාස්වාස කියන එක හොඳට මේ ඇතුළට යනකම් අපිට තේරෙන්න පටන් ගන්නවා. නාස්පුඩු ළඟ විතරක් වැදිලා අපිට තේරිච්ච හුස්ම රැල්ල මේ නහය ඇතුලෙන් ගිහිලා මේ ඇතුළට යනකම්ම නහය ඇතුලේ ගමන් කරනවා අපිට පේනවා. තේරෙන්න පටන් ගන්නවා. ඒකට කියනවා සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්කති. ආස්වාද ප්‍රාස්වාස කය හොඳට තේරුම් අරගෙන හුස්ම ගන්නවා හුස්ම හෙලනවා. ඊළඟට තව ටික කල් ගත වෙනකොට තවදුරටත් භාවනා වඩ아가න යනකොට තේරෙන්න පටන් ගන්නවා මේ හුස්ම රැල්ල ටික සංසිඳෙනවා. ආස්වාසය හොඳට දැනුණා. ඇතුළට යනකම්ම දිග කෙටි විදිහට දැනුණා. ඇතුළට යනකම්ම නාස්පුඩු ඇතුළ නාස්කොබේ ඇතුළට යනකම්ම හුස්ම රැල්ල දැනුණා. ඊට පස්සේ ටික හුස්ම රැල්ල නැති වෙවි යනවා කියලා තේරෙන්න පටන් ගන්නවා. ඒ නැති වෙවි යනවා කියන්නේ හුස්ම ගන්න එක නතර වෙනව නෙවෙයි. හුස්ම ගන්න එක නතර වෙලා මැරෙන්න යනව නෙවෙයි. ඒ කියන්නේ ඒ තුල හොඳට මනස තැම්පත් වෙන්න ඒ තුල ඒ ආස්වාද ප්‍රාස්වාස රැල්ල හොඳට ප්‍රකට වෙලා අන්තිමටම සංසිඳිලා යනවා. කාය සංස්කාරේ සංසිඳිලා යනවා. ඕක තමයි ආනාපාන සතියේ පළවෙනි පියවර. ඕකට කියන ආනාපාන සතිය කායානුපස්සනාව කියලා. තව ඕකේ වේදනානුපස්සනාව වඩන්න පුළුවන්, චිත්තානුපස්සනාව වඩන්න පුළුවන්, ධම්මානුපස්සනාව වඩලා නිවන දක්වාම ආනාපාන සති භාවනාව වඩන හැටි මේ ගිරිමානන්ද සූත්‍රයේ තියෙනවා. ඔය ඔක්කොම ටික කිව්වොත් එහෙම සමහරුන්ට මේ ඔක්කොම අච්චාරුවක් වෙනවා. ඒ නිසා දැනට කායානුපස්සනාව විතරක් මනසින් පුරුදු කරන්න. ඒ පුරුදු කරගෙන ජීවිතේ මේ ආනාපාන සති භාවනාව කියන එක පුරුදු කරගන්න. ඒක අර දස සංඥාවටම අයිති. ඒක බලන්න බුදුරජාණන් වහන්සේ මේව ගැන තමයි ගිරිමානන්ද ස්වාමීන් වහන්සේට ගිහිලා ප්‍රකාශ කරන්න කියලා ආනන්ද ස්වාමීන් වහන්සේට දේශනා කළේ. ඒ දේශනාව අවසන් වෙනකොට මේ දස සංඥාව කියලා ඉවර වෙනකොට මොකද වුනේ? ඔන්න බලන්න ආශ්චර්ය කියනවා මේ ගිරිමානන්ද ස්වාමීන් වහන්සේ ළඟට මේ දස සංඥාව ඉගෙනගෙන ආනන්ද ඔබ ගිහින් ප්‍රකාශ කරන්න මේ දස සංඥාව ඇසීමෙන් පමණක් ගිරිමානන්ද අසනීප තත්ත්වයේ සංසිඳී යනවා කියලා දේශනා කළා. එහෙනම් මේ ගිරිමානන්ද දේශනා මේ අර්ථ දැන් ඔබට ඔක්කොම අර්ථ ටික මම ලෙහලා පෙන්නුවානේ.
ඔක්කොම මේ ගැඹුරු පාළි වචනවල තියෙන අර්ථ ටික ලිහලා ඔබට පෙන්වුවා. මේ අර්ථ සිහි කර මේ සූත්‍රය කියන්නේ භාවනාවක් වගේ අහගෙන ඉන්න කිසිදු අසනීපයක් ඔබට හැදෙන්නේ නැහැ. ගැලවෙන්න පුළුවන්. ඉතින් මේ දස සංඥාවන් ඉගෙනගෙන ගිරිමානන්දයන් වහන්සේ ළඟට ගිහිලා ආනන්ද ස්වාමීන් වහන්සේ මේ දස සංඥාව ප්‍රකාශ කළා. ගිරිමානන්ද ස්වාමීන් වහන්සේට මේ දස සංඥාවන් ඇසීමෙන් පස්සේ ගිරිමානන්දයන් වහන්සේ අසනීපෙන් සැනකින් අසනීප තත්ත්වේ පහ වෙලා ගියා. අසනීපෙන් නැගී හිටියා. නැගී ඉඳලා එතනම අසනීප තත්ත්වේ ප්‍රහාණය වෙලා ගියා කියලා දේශනාවේ සඳහන් වෙනවා. ඉතින් ඒ නිසා පින්වත්නි දැන් අදත් අපි ගිරිමානන්ද සූත්‍ර දේශනාව කියනවනේ කිව්වට සමහරුන්ගේ ලෙඩ දුක් හොඳ වෙනවා. සමහරු ලෙඩ දුක් හොඳ වෙන්නේ නැහැ. ඒකට හේතුව අපි අපේ ප්‍රතිපත්ති වලින් ගොඩාක් පහළ ඉන්නේ. සීලෙන්, ගුණයෙන්, ධර්මයෙන් අපි ගොඩාක් පහළ ඉන්නේ. ඒකයි මේ තරම් ආනුභාව සම්පන්න දේශනාවක් දේශනා කළාත් අපේ මිනිස්සුන්ට මේවා නොදැනෙන්න හේතුව ඒකයි. දැන් බලන්න මේ වගේ පිරිත් කළ රතන සූත්‍රයෙන් පිරිත් කරලා ගිරිමානන්ද සූත්‍රයෙන් පිරිත් කරලා පිරිත් පැන් ගිහින කොටත් අපේ මිනිස්සු ගරහනවනේ. කවර කතාවද එතකොට? පිරිත් පැන් ගිහින කොටත් ගරහන සමාජයන්නේ තියෙන්නේ. ඈ දැන් මම දැක්ක Facebook එකේ දාලා තියෙනවා ප්‍රංශ ජීවත් වෙන එක්තරා මේ බක පඬිත උන්ද කෙනෙක් දාලා තියෙනවා ලංකාවේ හෙලිකොප්ටර්ස් වලින් පිරිත් පැන් ගිනවා ප්‍රංශේ ප්‍රවෘත්ති වලට පෙන්වවලු. එයාලට විලි ලැජ්ජයිලු. ඒ වගේ ගොන් හරක් ඉන්නවා මේ ලෝකේ. ලංකාවේ ඉපදිච්ච මව්බිමටත් එක්ක කැලලක්. සම්බුද්ධ ශාසනයටත් එක්ක කැලලක්. බෞද්ධ වෙන්න නම් බෑ. උප්පන්නේ බෞද්ධද කියලා තියනවාද කියලා අපි දන්නේ නැහැ. හැබැයිවටම බෞද්ධ නම් වෙන්න බෑ. ඒ නිසා මේ වගේ තියෙන අසිරිය මේ දේශනාවන්ගෙන් තියෙන අසිරිය මෙතකයි කියලා කියන්න බෑ. එදා බුදුරජාණන් වහන්සේ නිකම් මේ පිරිත් පැන් හිනවනේ මේක විලාසිතාවක් නෙමෙයි. බුදුරජාණන් එදා රතන සූත්‍රයෙන් පිරිත් කළ විශාලා මහනුවර ආනන්ද ස්වාමීන් වහන්සේ අතට දුන්නේ පිරිත් පැන් පාත්‍රේ. ආනන්ද මේකේ හැමතැනම පිරිත් පැන් හින්න කියලා. විශාලා මහනුවර පිරිත් පැන් කොච්චර ඉස්සත් පැන් පාත්‍රේ පැන් හිඳුන්නේ පිරිත් පැන් පොදක් වදිනවද යම් කෙනෙකුගේ ශරීරයක ඒ සියලු දෙනා සූපත් වුණා කියනවා. සූපත් වෙලා ආනන්ද හාමුදුරු පිටිපස්සෙන් ආවා කියනවා පිරිත් පැන් ඇඟේ වදින හැමෝම. ඒ නිසා අදත් අපිට මේ වගේ පිරිත් කරලා ගිරිමානන්දෙන් පිරිත් කරලා රතන සූත්‍රයෙන් පිරිත් කරලා පිරිත් පැන් ඉහිඳ මේ පිරිත් ශ්‍රවණය කරන්න මේ පිරිත්වල කියපු මේ දහම් කරුණු ජීවිතවල පුරුදු කරගන්න කාලේ හොඳටම දැන් ඇවිල්ලා තියෙනවා. මේ නිසා මේ උතුම් ගුණ ධර්ම මේ මානසිකාරය හිත තුල පවත්වගෙන මේ මහා ව්‍යසනයෙන් ගැලවෙන්න ඔබ හැම දිනාට වාසනාව ලැබේවා. මේ ගිරිමානන්ද සූත්‍ර දේශනාව ඔබට ආශිර්වාදයක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි.